साधु साधु साधु। अपगे भाग्यवत तरहत सम्मा संबुद्रजानन वहंसीगे श्रीमत द्रोण्यक दहंतुन वहंसीला दितिस महापुरुष लक्षण्यंगिं हेबि संबुद्ध सिरुर मवागन तिरिनिवम मंचके वेड सिटिन आयुरिं निर्मित बुदुरुवकिं वेड सिटिन सुवंदवा धातु गर्भे वेड सिटिन स्वर्णमाली महासैरजुंट नमस्कार वेवा। साधु साधु साधु। एवगेम स्वर्णमाली सैरजानन महंसे साहित्य विहारस्थाने वेड सिटिन ए स्वर्णमाली विहारे नायक स्वामी महंसी वर प्रमुख गरुतर महासंगरत्न एवगेम मागे परम पूजनीय गुरुदेवोत्तम पिंगवल्लुकु स्वामी महंसी मे मोहते सिहिकरनवा वेडमवावदाल गरुतर महासंगरुवन सिहिकरनवा पिंगवत मैनियन महंसीला सिहिकरनवा स्वर्णमाली सैरजुंगे अनुहासिंग ए गरुतर संगरुवन निदुक्वेवा नीरोग्वेवा दीर्घायुष संपत्ति लबत्वा। साधु श्रद्धावंत पिंगवत्नी अद मे स्वर्णमाली महासैरजानन महंसीगे मलुवे मे पवैत्तिन धर्मानुशासनाव श्रद्धा रूपवाहिनी विकासनी करंट दायकत्वे दरनवा मे पिंकमे मुलिम मे पिंकम मे विधिहेट स्वर्ण कांचुक पलंदा पुं कलसेन सरसा करंट बहुसे वेस महंसी वेला ए सदा कैपवुन ऑस्ट्रेलियावे पदिंची पिंगवत कालिंग प्रियदर्शन महात्म्याः निरोशनी नुवंति महात्म्य एवगेम पिंगवत ससिनी नदीरा विधान पतिरन महात्म्य अतुलु पिंगवतुन इकतुना विशेषेन साक्यपुत्त कल्याण मित्र संसदी पिंगवत पिरिस मीट वसरकट पेर हदिसि श्रीलंका युद्ध हमुदावे कमांडो रेजिमेंट अनुयुक्त सेवे कल मेजर असंख लुकुलियनगे तमंगी मे परलोकीय स्वामी पुरुषयाट पिंग अनुमोदन करंटे महात्म्य संबंध वेनवा एवगेम ऑस्ट्रेलिया में पदिंच पिंगवत कालिंग महात्म्य तुलु ए पिंगवतु मे पिंगकम विशेषं संविधानं करगन्नवा तिंगे सियलु देना अद मे धर्म दानय सिद्ध करनवा पिंगतुनी अद अपिट वासनाव तिबुनोत् ओबटत् मटत् मे स्वर्णमाली महासय मलुवे अहंत लभेनवा बुदुरुज्जानन वहन्से ससर पुरावट कल पुण्य महिमे मी बुदुरुज्जानन वहन्से के पुण्य महिमे गेन विस्तर करन तेंगवल तियेनवा तमन संसारे करपु देवल पिंगतुनी तमंगे शरीरेम प्रकट वेनवा काट वेहुवत तमंगे शरीरेम प्रकट वेनवा ओबट मे अहंड लभेनवा देन बुदुरुजानन महंसेगे पुण्यमहिमे शरीरेम प्रकट उन हेति बुदुरुजानन महंसेगे संबुदु सिरुर दितिस महापुरुष लक्षण्यंगिं युक्तय एवागे संबुदु सिरुरक एक्को तियेन्ने बुदुरुजानन महंसे नमकट एहेम नैत्तं तियेन्ने सक्विति रज केनकोट एनिसा ए बुदुरुज्जानन वहन्सेगे संबुदु सिरुर कोच्चर लस्सनैद कियनवा मे लोके यंताक इरुदिमतुन एंत ए सियलु इरुदिमतुन एकतु वेला बुदु सिरुर मेव्वोत ए बुदु सिरुर सबै संबुदु सिरुरट समान वेन्नै कियनवा
ඒ උතුම් බුදු සිරුර සැබෑ සම්බුදු සිරුරට සමාන වෙන්නේ නැහැ. හේතුව මේ ලෝකයේ සියලු ඉර්ධිමතුන්ටවත් බුදුරජාන් වහන්සේගේ සිරුර ඒ විදිහට මවන්න බෑ. තව තියෙනවා මේ ලෝකයේ යම්තාක් මූර්ති යම්බන අය පිළිම හදන අය මේ තුන් ලෝකෙම පිළිම අම්බන අය වැඩි ඕනේ විස්කම් දිව්‍ය පුත්‍රයා පවා සියලු දෙනා එකතු වෙලා එක බුදු පිළිමයක් ඇඹුවොත් ඒ බුදු පිළිමේ බුදුරජාන් වහන්සේට සමාන වෙන්නේ නැහැ. ඒත් ඔබ අහලා ඇති මාරයා බුදු සිරුර මෙව්වා මහා කාල නාගරාජයා බුදු සිරුර මෙව්වා කියලා කියන්නේ මෙහෙම. ඔන්න අපි කෙනෙක්ගේ රූපයක් හිතේ මතක තියා ගන්නවා. මතක තියාගෙන පින්වතුනි ඒක අඳිනවා. එතකොට එයා වගේම කියලා අපි කියනවා. නමුත් ඇත්තටම එයා වගේම ඇඳට එයා ඇඳේ එයාගේ මතකයේ තිබ්බ විදිහට. සාමාන්‍ය කෙනෙක්ගේ රූපයක් කෙනෙකුට මතක තියා ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුරේ රෝම කූපයක් කූපයක් ගානේ තියෙන පුණ්‍ය මහිමෙන් හැදිච්ච සොඳුරු බව මේ ලෝකේ කිසි කෙනෙකුට මතක තියාගන්න බෑ. මතක තියාගන්න බෑ. දැන් මම බැලුවා බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුර වැඩිපුරම වර්ණනා කරලා තින්නේ යසෝදරා උත්තමාවිය. ඉතින් එතුමිය බුදුරජාණන් වහන්සේගේ සිරුර ගැන කියපු නරසිය ගාන්තා බලනකොට යසෝදරා උත්තමාවිය දැකලා තියෙන්නේ දෙතිස් මහ පුරුෂ ලක්ෂණයන්ගෙන් කොටසයි. 80ක් අනුව්‍යංජන තියෙනවා. ඒ 80ක් අනුව්‍යංජන වලිමුත් කොටසයි යසෝදරාව අවුරුදු 13ක් තමන්ගේ ළඟ හිටපු ස්වාමියාගේ ශරීරේ ඒ මහා පුරුෂ ලක්ෂණ දැකලා තියෙන්නේ. එතකොට යසෝදරාවටවත් දකින්න බැරි ඒක දැකලා මතක තියාගන්න බැරි වුණා නම් අනිත් අය ගැන කවර කතාද? ඒ නිසාම ලෞතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුදු කෙනෙක්ගේ සිරුර තවත් කෙනෙකුට වර්ණනා කළ නොහැකි නිසා බුදුරජාණන් වහන්සේ ලෝකයාට පෙනෙන මහා පුරුෂ ලක්ෂණ 32ක් වදාලා. බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුර බුදුරජාණන් වහන්සේ දකින්නකොටම පින්වත්නි දුක් දුරු වෙනවා. ඒක බුදුරජාණන් වහන්සේගේ පුණ්‍ය මහිමයක්. බුදුරජාණන් වහන්සේ වදාලා යම් කෙනෙකුට සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඇස් දෙකෙන් දැක ගන්න ලැබෙනවා කියලා යමක් ඇද්ද? ඒක පරම දුර්ලභ ලාභයක් කියලා. පරම දුර්ලභ ලාභයක්. අපේ බුදුරජාණන් වහන්සේ මේ විදිහට වදාලා. අන්තව විශේෂ කාරණාවක් තියෙනවා. ඒ බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් සමන්විත ඒ සම්බුදු සිරුර දැකගන්න එක ක්‍රමයක් තියෙනවා. එකම එක ක්‍රමයක් තියෙනවා. දැන් ඇස් දෙකෙන්ම බලාගන්න පුළුවන්. ඒක හැබැයි ඒ වාසනාව සාමාන්‍ය මිනිසයාට නැහැ. මහා බලසම්පන්න දිවිවරුන්ට බලසම්පන්න බ්‍රහ්මයන්ට ඉර්ධිමත් මිනිසුන්ට බලන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුර තියෙන තැනක් තියෙනවා. මැවිලා කොහෙද? මේ උතුම් ස්වර්ණමාලී සේරජාණන් වහන්සේ තුළ. අපි මේ සිටින්නේ බටහිර පැත්තේ. මේ පැත්තේ තමයි බුදුරජාණන් වහන්සේගේ මුව මණ්ඩල තියෙන්නේ. උතුරු පැත්තේ තමයි සිරස තියෙන්නේ. දකුණු පැත්තේ සිරිපා තිබෙන්නේ. නැගෙනහිරට පිටුපා තිබෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් දාතුණන් සීලා දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතු සම්බුදු සිරුර මවාගෙන මේ ස්වර්ණමාලී මහසාරජාණන් වහන්සේ තුල සුදුවන් රශ්මි විහිදුවා විහිදුවා අදටත් වැඩ සිටිනවා. ඒ සම්බුදු සිරුර අතුරුදහන් වෙන්නේ ධාතු පරිනිර්වාණයේ දවසේ. කාට හරි ඉර්ධිමත් මනසකින් මේ සේරජන් වහන්සේ තුලට යන්න පුළුවන් නම් ඔවුන්ට ඒ බුදු සිරුර දකින්න පුළුවන්. නමුත් බොහෝ අයට මේ සම්බුදු සිරුර දකින්ට අපහසු තරම් ආලෝකයකින්
මහත් වූ දීප්තියකින්ම පෙනෙනවා මිසක්කා රෝම කූපයක් කූපයක් ගානේ බැලීමට තරම් පිම්මදි තුන් ලෝකෙම දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුර තියෙන එකම ස්ථානයේ මේ ස්වර්ණමාලී මහසරජාණන් වහන්සේ අනේ අපිට මේ පුංචි දුරකින් උන්වහන්සේ ළඟ වැඩ සිටින්න ලැබුණානේ කියලා සන්තෝෂයටපත් වෙන්න ඕන බුදුරජාණන් වහන්සේ වදාලා මේ විස්තරය තියෙන දීඝනිකායේ ලක්කන සූත්‍රයේ ද්වත්තින් සීමානි භික්කවේ මහපුරිසස්ස මහපුරිස ලක්කනානි පින්වත් මහණෙනි මහා පුරුෂේකට ලක්ෂණ 32ක් තියෙනවා ශරීරයේ විශේෂ අංග 32ක් තියෙනවා යේහි සමන්නාගතස්ස මහපුරිසස්ස ද්වේව ගතියෝ භවಂತಿ අනඤ්ඤා ඒ වාගේ ලක්ෂණ 32ක් තියෙන කෙනෙකුට එයාගේ ඉරණම් දෙකයි තියෙන්නේ තුනක් නැහැ මොකද්ද ඉරණම සචේ අගහරං අජ්ජා වසති ඒ වාගේ කෙනෙක් මනුස්ස ලෝකෙ ඉපදිලා ගිහි ගෙදර හිටියොත් එහෙම හොත් රාජා හොති චක්කවත්ති සක්විති රජ කෙනෙක් වෙනවා ධම්මිකෝ ධම්මරාජා ඒ රජුරෝ සම්පූර්ණයෙන්ම දැහැමි රජ කෙනෙක් චතුරන්තෝ විජිතාවී සතර දිවයිනම කියන මුළු පෘථුවියේම රජුරෝ ජනපදච්චාරිය පත්තු තම සියලු ජනපදම තමන්ගේ යටතට අරන් ආචාර්යවරයා බවට පත් වෙනවා ඒ සංස්කෘති රජතුමාට සත්තරතන සමන්නාගතෝ මැණික් හතක් තියෙනවා දැන් මේ මැණික් හත ලැබෙන්නේ මේ පෘථුවියේම රජ වෙන්න පුළුවන් නේ මහා පුරුෂ ලක්ෂණ 32ක් තිබුණොත් ගිහි ගෙදර ඉන්න කෙනාට පළවෙනි එක තමයි චක්‍රරතනම් කියන්නේ පින්වතුනි විශාල කැරකෙන මැණිකක් තියෙනවා කරත්ත රෝදයක් වගේ ඒක මැණික ආකාශයෙන් ගමන් කරන්නේ ඒ මැණිකේ පිම්බලයට මිනිසුන්ට පුළුවන් ආකාශයට යන්න. ඒ විදිහට තමයි මේ පෘථුවේ වටේම ආකාශයෙන් ගිහිල්ලා මුළු පෘථුවේම රජුරුවන්ගේ යටතටපත් වෙනවා. ඒක සිද්ධ වෙන්නේ කැරකෙන මැණිකේ ආනුභවයෙන්. ඒක රජතුමාට ලැබෙන්නේ. අදටත් ඒ සක්විති මැණික තියෙනවා. දඹදිව වේපුල්ල පර්වතයේ යට කල්පයකට පහළ වෙන සංස්කෘති රජවරුන්ට පහළ වෙන එකම එක සංස්කෘති මැණිකයි තියෙන්නේ. ඒක වේපුල්ල පර්වතයේ ඇතුළේ තිබෙන්නේ. සංස්කෘති රජ කෙනෙක් පහළ වෙනකොට පර්වතයෙන් මතු වෙනවා. හත්තිරතනං ඇතෙක් ඉන්නවා සුදු පාට අහසින් යන උදේ මෝන සෝදලා ඇතා පිට නැගලා මේ පෘථුවිය වටේම ගිහිල්ලා ඉන්න පුළුවන් උදේ කෑමට. එච්චර වේගවත්. හත්තිරතන අස්සරතන අස්සෙක් ඉන්නවා ඒ අස්සයාගේ පිට උඩ නැගලා උදේ මෝන හොදලා පිට උඩ නැගලා මේ පෘථුවිය වටේම ගිහිල්ලා උදේ කෑමට එන්න පුළුවන් රජුරවණ්ඩ මණිරතන මැණිකක් තියෙනවා ඒ මැණික විශාල කුළුණක් උඩ තියලා තිබ්බොත් එහෙම ඒ මැණිකේ එළියෙන් යොදුනක් දුරට කිලෝමීටර 10ක් විතර දුරට ඉරපෑවා වගේ එළියක් යනවා ආලෝකේ වීදෙනවා තරු මිනිස්සු ඉරපායලා කියලා වැඩ පටන් ගන්නවා කියනවා. එච්චර එළියයි කියනවා මේ මැණික. අද කාලේ එහෙම ආලෝකයක් දෙන මැණිකක් මේ ලංකාවේවත් තියනවද කියලා හිතා ගන්න බෑ. පින්වතුනි මේ ස්වර්ණමාලි සෑරජානන් වහන්සේගේ ඇතුළේ ධාතු ගර්භය ඉරමඩල 1000ක් පෑවුවා වගේ විශාල ආලෝකයක් තියෙනවා. ඒ ආලෝකයේ හැදිලා තියෙන්නේ සම්බුදු සිරුරේ එළියයි මේ සෑගර්භේ තිබෙන මාණික්කෙවිලි එළියයි මුසු වෙලා සාමාන්‍ය මිනිසුන්ගේ ඇහැට එළිය විහිදෙන මැණිකක් දකින්ද මම නම් දැකලා නැහැ ඔබ කොහමද දන්නේ ඊළඟට ඉත්‍ත්‍රතනං ස්ත්‍රියක් ඉන්නවා මාණික්කයක් අන්න ඒ ස්ත්‍රිය තමයි ඇත්තටම මැණිකේ මැණික කියන්නේ ඒ මාණික්ක්‍ය ස්ත්‍රී මාණික්ක්‍ය ස්වාමියාව සිටිවිල්ලකින්වත් ඉක්මවා යන්නේ
ඊළඟට තමයි ඒ ස්වාමියාට දාස වෙලා උපස්ථාන කරනවා පරිසරයේ සිසිල් වෙනකොට ඒ සක්විති රජතුමාගේ බිසවගේ ශරීරයේ උණුසුම් වෙනවා පරිසරයේ උණුසුම් වෙනකොට සක්විති රජතුමාගේ බිසවගේ ශරීරයේ සිසිල් වෙනවා කලුත් නැති සුදුත් නැති මේ මිනිසුන් අතර ඊතරම් ලස්සන ස්ත්‍රියක් නැහැ ඊළඟට මේ මිනි ඒ මිනිස් ස්වභාවය ඉක්මවලා ගිහිල්ලා හැබැයි දෙවියන්ගේ ලස්සනට සමාන වෙලා නැහැ දෙවියෝ ඊතන ඊටත් එහා ලස්සනයි දිව්‍ය අප්සරාව ඇත්තරම මේ පෘථුවි මණ්ඩලයේ අපේ මහා සිද්ධාර්ථයන් වහන්සේ සම්මා සම්බුදු නොවුනා නම් සක්විති රජ කෙනෙක් ඒ සක්විති රජතුමාට හිටපු බිසව වෙන්නේ යසෝදරා මේ පෘථුවි මණ්ඩලයේ ඊතරම් සුන්දර කාන්තාවක් නැ යසෝදරාව තරම් ඉතින් සක්විති රජතුමාට ඒ වගේ ස්ත්‍රී රත්නයක් පහළ වෙනවා ගහපති රත්න කියලා කියන්නේ පුරෝහිතේ ඒ පුරෝහිතයට කියන්නේ මොකද්ද සක්විති රජුරෝ වතුර මැදින් කිව්වෝ දැන් මට රත්තරන් දියන් කියලා වතුර මැදින් රත්තරන් මතු කළා දෙනවා ඕනම නිදහනයක් පේනවා සාමාන්‍ය ඇහැට ඊළඟට තියෙනවා පරිනායක රත්නය කියලා සියලු වගකීම් දරන පුත්‍රයෙක් පහළ වෙනවා සිය තාත්තගේ සියලු වගකීම් ගන්නවා සක්විති රජතුමාගේ සියලු වගකීම් පුතා ගන්නවා තව පිරිවර 1000ක් පුත්‍රයෝ ඉන්නවා සක්විති රජතුමාන්ට මේ තමයි ගිහි ගෙදර හිටියෝ දෙතිස් මහ පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතු කෙනෙක් ඔහුගේ ඉරණම සචේ කෝපන අගහරස්ම අනගාරියම් පබ්බජති හැබැයි යා මහණ වුණොත් මේ දෙතිස් මහ පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතු කෙනා අරහං හෝති සම්මා සම්බුද්ධෝ ලෝකේ විවත්තච්ඡදෝ මේ ලෝකේ මෝහ පටලේ අවිද්‍යා පටලේ සිඳලු තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් බවට පත් වෙනවා දෙතිස් මහ පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතු කෙනෙක් එහෙනම් ඉපදිනකොටම අපේ ඉරණම අපේ ශරීරෙම ලියවිලා ඉපදිනකොටම අපගේ ඉරණම අපේ ශරීරෙම ලියවිලා කාටවත් වහන්න බෑ බුදුරජාණන් වහන්සේ වදාලා මේ මොනවද මේ දෙතිස් මහ පුරුෂ ලක්ෂණ හොඳට අහන්න පින්වත්නි මේක ඉද බික්කවේ මහ පුරුෂෝ සුපතිට්ඨිත පාදෝ හෝති සුපතිට්ඨිත පාද තමයි මහා පුරුෂයන් වහන්සේට පිළිටෙන පළවෙනි ලක්ෂණය පොළොවේ මනාව සිරිපා පිළිටෙනවා අපේ යටිපතුලේ තියෙන විදිහට වලක් නැහැ ආරුක්කු හැඩයක් නැහැ සමසේ පිළිටවනවා ඊළඟට ඔයාලා දැකලා ඇති සාමාන්‍යයෙන් වැල්ලක කෙනෙක් ඇවිද්දම පාසටහන පිළිටෙනවනේ සමහර අයගේ පාසටහන ඇඟිලි ටික විතරයි පිළිටන්නේ ඒ කියන්නේ යාගේ පාවල ඇඟිලි ටික ඉස්සල්ල තියෙනවා පොළුවේ පස්සේ තමයි විලුඹ තියෙන්නේ. සමහර අයගේ පාසටහන් වල බලන්න විලුඹ පැත්ත තදයි පොළොවට. අර ඇඟිලි තියෙන පැත්ත වැඩිපුර වැදිලා නැහැ පොළොවේ. ඒ යාගේ මේ විලුඹ තමයි ඉස්සල්ල තියෙන්නේ පොළොවේ. බුදුරජාන් වහන්සේගේ එහෙම නැහැ. ගානට එකවරම ඇඟිලි ටික යම් මොහතකද පොළොවේ පිහිටන්නේ විලුඹත් ඒ වෙලාවෙමයි බුදුරජාණන් වහන්සේගේ සිරිපා සමානව තිබෙනවා ඒ උතුම් සම්බුදු සිරිපා පිළිගන්න සමානව පිහිටන නිසා මේ පොළොවේ උස්තෙන් පහත් වෙලා පහත්ෙන් උස්සෙලා මේ පොළොව සමතලා වෙනවා බුදු සිරිපා තියෙනකොට ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සිරිපා රහතන් වහන්සේ නමකටවත් නොපෑගේවා කියලා රහතන් වහන්සේ නමකටවත් පෑගෙන්න බැරි විදිහට ඒ සිරිපා බුදුරජාණන් වහන්සේ පා එසවූ පමණින් අතුරුදහන් වෙලා යනවා යම් මොහොතක බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨාන කළොත් විතරයි ඒ සිරිපා පොළොවේ පිහිටන්නේ ඒ පාසටහන තියෙන විදිහට තියෙනවා ඇයිද මාගන්ධියා බිසව සිරිපා දැකලානේ මේ ලෝකයෙන් එතර වෙච්ච කෙනෙක් කියලා දැනගත්තේ පින්තුනි දැන් පා සටහන ඒ කියන්නේ පා සටහන තියලා ඔසවනකොට අර පස්සට වැලි විසි වෙන ගතියක් තියෙන්නේ එහෙම ගතියක් තියෙනවා නම්
ඒකෙනාගේ චරිත ලක්ෂණේ තමයි හරි කලබලකාරී තරහ යන චරිතයක්. පොළොවේ පා සටහන දැකලා ඒ පා තියපු කෙනාගේ චරිතය හොයන්න පුළුවන්. ඊළඟට ඒ පා සටහන ඔහි එබිලා එබිලා ඔහි වගේ තියෙනවා නම් ඒකෙනා හරි ඔතෑනි ඔහි ඉන්න චරිතයක්. ඒ වගේ මේ මම ඒව ඉගෙනගෙන නෙවෙයි මේ කියන්නේ. අටුවාවල තියෙනවා. මාගන්දී බැමිණේ පාසටන් හොයපු ක්‍රමේ මේ සිරිපා තියෙන කෙනා මේ පාසටහන තියෙන කෙනා මේ සසරින් එතර වෙච්ච කෙනෙක් කියනකොට මාගන්දී කියනවනේ මූසල කතා කියන්න එපා මේ ඕයි කියලා. ඊට පස්සේ මාගන්දී බැමිණේ කියනවා නෑ බ්‍රාහ්මණය පාසටහන් විද්‍යාවක් තියෙනවා කියනවා. ඒ පාසටන් විද්‍යාව කියලා ඒ ওই පා තියෙන ඔය මම කියපු විස්තර ගාතාවකින් කියනවා කියලා කියනවා. මේ විදියට සමලෙස පොළොවේ සම්පූර්ණයෙන් පාදේ පිහිටන කෙනෙක් තිබ්බොත් ඒ කෙනාව අල්ලන්න දෙවියන් මරුම්බමු සහිත ලෝකෙ කිසි කෙනෙකුට බෑ. ඔහු නිදහස් කෙනෙක්. ඊට පස්සේ දෙවෙනි මහා පුරුෂ ලක්ෂණය තමයි මහා පුරිසස්ස හෙට්ටා පාදතලේසු චක්කානි ජාතානි හොಂತಿ සාස්සරානි සනේමිකානි සනාබිකානි සබ්භාකාර පරිපූරානි සිරිපතුල මැද යටිපතුලි මේ සක් ලකුණක් තියෙනවා. කරත්ත රෝදයක් වගේ ගරාදි 1000ක් තියෙනවා. වටේට නිම්වල්ලු තියෙනවනේ ඒව 1000ක් තියෙනවා. ඉතාසියුම් ඉතින් ඒක වටේ තමයි කවුරු හරි කියනවනම් 108ක් මඟුල් ලකුණු තියෙනවා කියලා. ඒ 108ක් මඟුල් ලකුණු තියෙන්නේ ඒ කරන්ත රෝදේ වගේ ඇතුලේ තියෙන ලක්ෂණේ වටේ. ප්‍රකටවම පේන්නේ කරන්ත රෝදේ සංක ලකුණ. ඊට පස්සේ ওই දෙවෙනි ලක්ෂණේ තුන්වෙනි එක තමයි මහා පුරුෂෝ ආයතපන්නී හෝති දික් විලුඹක් තියෙනවා. පිංගුතුනි අපේ පතුල ගත්තොත් අපේ කකුලේ කෙළවරේ තමයි විලුඹ තියෙන්නේ. ඒකට තමයි කකුල ඇඟ තියෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ සිරිපා කොටස් හතරකට බෙදුවොත් කොටස් දෙකක් බුදුරජාණන් වහන්සේගේ පා ඉස්සරහට තියෙනවා. එක කොටසක් පස්සට තියෙනවා. මැද කොටසේ තමයි ශරීරේ බර දරන්නේ. පැහැදිලිනි? කොටස් හතරකට බෙදුවොත් ඉස්සරහ කොටස් දෙකක් සිරිපා තියෙනවා. තුන්වෙනි කොටසේ ශරීරයේ ඔසවන කොටස තියෙනවා. තව කොටසක් විලුඹ තියෙනවා දිගට. මේවා ඔක්කොම අතිශයින් සුන්දර ලක්ෂණ. මේවා කෙසේද අහවල් වගේ කියලා කියන්න කෙනෙක් නැහැ. හේතුව එක්කෝ සක්විති රජ කෙනෙක් පහළ වෙන්න ඕන, නැත්නම් සම්මා සම්බුදු කෙනෙක් වෙන්න ඕන. ඉතින් ආයතපන්නි දික් විලුඹ දීගංගුලි. දැන් පින්වතුනි මේ ආයතපන්නි සිරිපාවල තියෙන මේවා මහා පුරුෂ ලක්ෂණ. ඒතර කරත්තරෝදේ කොහොමද තියෙන්නේ? වටේ මොනවද තියෙන්නේ? ඒවා තමයි අනුව්‍යංජන කියන්නේ. අපිට වෙලාව තිබ්බොත් අද 80ක් වූ අනුව්‍යංජන ඔබට කියලා දෙනවා. දීගංගුලි හෝති අත්පා දිගයි ඇඟිලි. හරි ලස්සනයි දිගයි. දැන් අපේ අත්වල ඇඟිලි කොටයි. මං හිතන ඔබගෙත් ඇඟිලි කොට ඇති. ඇඟිලි කොට ඇයි කියලා අද මේ පින් පව්වල විපාක කියනකොට තමයි අපි සංසාරේ කරපු අපේ කැරැට්ටුව පේන්නේ. කාටවත් හංගන්න බෑ. ඇයි ඇඟිලි දැන් දික් කරගන්නද? බුදුරජාන් වහන්සේ සංසාරේ ගොඩා පින් කළා දීගංගුලි. ඊට පස්සේ මුදු තලුණ හත්ත පාදෝ හෝති යොවුන් අත්පා තියෙනවා. කවදාවත් ඒ අත්පා දකින්නකොට වයසක කෙනෙක් කියලා හිතෙන්නෙම නෑ. අවුරුදු 80ක් ගිය දෙනත් වයසක කෙනෙක් කියලා හිතෙන්නෙම නෑ. තරුණයි අත්පා. ජාල හත්ත පාදෝ හෝති නම්‍යශීලී අත්පා තියෙන ඕනම විදිහකට හැරවෙනවා. අද මිනිසුන්ගේ තියෙන ජාල හත්ත පාද නෙවෙයි පතෝල වැටකුළු වගේ. ඩිංගක් එහෙම වෙච්ච ගමන් කටස්කාර කැඩෙනවා. බුදුරජාණන් වහන්සේගේ කවදාවත් ශරීරය එහෙම කැඩෙන්නේ නැහැ. හේතුව මුළු ශරීරය ඕන විදිහකට හැරවෙනවා.
අත්පය ඕන විදිහකට හැර වෙනවා පත්මාසනේ ඉඳ ගන්න ඕන උනොත් මේ පරිමණඩලෙන් මිනිස් කෙනා ආහාර මණ්ඩී කියලා හොඳට ඉඳ ගන්න පත්මාසෙන් ඉඳ ගන්න ලැබුම් තප්පරේට ඉඳ ගන්නවා මේ අත්පය ඕන විදිහකට හැරෙනවා ඒකට කියනවා ජාල හත්පාද කියලා ඊළඟට තියෙනවා උස්සංක පාදෝ කියන්නේ ගොප්පැටි උඩක තියෙන්නේ දැන් ගොප්පැටි කියන්නේ මේ අපි මේ යටි මේ කකුලේ තියෙන්නේ ගොප්පැටි ඒතර මේ ගොප්පැටි ටිකක් උඩින් තියෙන්නේ එතකොට ඒ උඩින් තියෙන එක තමයි මහා පුරුෂ ලක්ෂණේ අනුව්‍යංජනයක් තියෙනවා ඒක වැහිලා තියෙන්නේ මිනිසුන්ට පේන්නේ නැහැ පිටට ඉස්සිලා පේන්නේ නැහැ ගොප්පැටි කකුලේ උඩකින් තියෙන්නේ පහළ නෙවෙයි ඒක අනිත්‍යයට පේන්නේ නැහැ ඒක අනුව්‍යංජනයක් බුදුරජාණන් වහන්සේ ගොප්පැටි උඩ තියෙන නිසා පින්වතුනි අපේ පා බිම තියෙනකොට අපේ යටිපතුල පේන්නේ විලුඹ පැත්තෙන් ටිකක් රතු පාටට රෝස පාටට සුදු පාටට හරි අපේ යටිපතුල පිටට පේන්නේ විලුඹ පැත්තෙන් බුදුරජාණන් වහන්සේගේ ගොප්පැටි උඩින් තියෙන නිසා බුදුරජාණන් ඇඟිලිවල පවා බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල රෝස පාට වටේටම පේනවා ඒක අනුයන්ජනයක් महापुरुष लक्षण उसंक गोपेटी उड़ी बीटलतीन जंगी मुगे इतने दंग विस्तर विधि महतत्ने गुड़ा के मुग्गे वगे के बेनवा ඉතින් අපේ කකුල් වල කෙන්ඩා තියෙන විදිහනොත් අපි සංසාරේ මොනවද කළේ කිව්වේ කියලා හොයන්න පුළුවන් නේ. ඒ විස්තර ටික අපි දැන් මේ මහා පුරුෂ ලක්ෂණ 32 ඉගෙනගෙන ඉවර වෙලා ඒවක් කරපු කර්ම මොනවද කියලා අපි ඉගෙන ගන්නවා. තිතකෝ අනෝන මන්තෝ උබෝනි පානිතලෙහි ජානුකානි පරිමසති පරිමජ්ජති. හිතගෙන නැමෙන්නේ නැතුව ධන හිසල්ලන්න පුළුවන්. දැන් බලන්න ඔයාලා लक्ष गुरुषण एक හැබැයි මේ 32ම පිටන්නේ සම්බුදු කෙනෙකුට නැත්තම් සක්විති රජ කෙනෙකුට ඊට පස්සේ තියෙනවා කෝසෝහිත වත්ත ගුයෝ හෝති කෝෂයක පුරුෂ නිමිත්ත තියෙන්නේ කෙමියක බහලු පරිද්දෙන් මේ සද්දන්ත මංගල හස්තියෙක්ගේ එහෙම නැත්තම් ශ්‍රේෂ්ඨ උෂඹයෙක්ගේ පුරුෂ නිමිත්ත ශරීරයේ ඇතුලේ කිඳා බැහැලා ඒ ශරීර කෘත්‍ය කරන වෙලාවේ මතුවෙන්නේ යම්සේද මහා පුරුෂයන් වහන්සේලාගේ පුරුෂ නිමිත්ත ශරීරයේ ඇතුළේ තියෙන්නේ කෙමියක බාලු පරිද්දෙන් ඒ පුරුෂ කෘත්‍ය ඉදිරියේ තමයි ඒ පුරුෂ නිමිත්ත මතුවෙන්නේ ඒක මහා පුරුෂයන්ට පිහිටන දෙයක් ඊළඟට තියෙනවා ස්වර්ණ වන්නෝ හෝති කංචන සම්නිභත්තවෝ ඊතාමත් සුන්දරයි පාට රත්තරන් දැන් අපි කියනවානේ බුදුරජාන් වහන්සේ රත්තරන් පාටයි කියලා එහෙම නෙවෙයි ඒ කාලේ කතා කරලා තියෙන්නේ අහනවා රත්තරන් මොන පාටයිද කියලා භාග්‍යතුන් වහන්සේගේ පාටයි කියනවා අපි කියන්නේ බුදුරජාන් වහන්සේ රත්තරන් පාටයි කියලා නමුත් ඒ කාලේ කතා වෙලා තියෙන්නේ රත්තරන් බුදුරජාන් වහන්සේගේ පාටයි කියලා ස්වර්ණ වර්ණ अतिशयन බාජනීක පවා දූවිලි රඳිනවනේ අතිසෙන් සිනිදු රම්බඳුනේ පවා දූවිලි රඳිනවනේ
අපි සරණ ගිය මගේම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහේ දූවිල්ලක් රඳින්නේ මහා පුරුෂ ලක්ෂණය ඊට පස්සේ ඒකේක ලෝම හෝති ඒකේකා නිලෝමා නිලෝම කූපී සුජාතානි එක රෝම කූපයක එක ලොම් ගහයි එන්නේ දැන් සාමාන්‍ය කෙනෙක් ගත්තොත් එක ලොම් ගහක ලොම් ගස් දෙක තුනක් ඇවිල්ලා තියෙනවා රෝම කූපයක බුදුරජාණන් වහන්සේගේ මුළු ශරීරයම එක රෝම කූපයක එක ලොම් ගහයි එහෙනම් හිතන්න අපේ ශරීරයේ ලොම් ගහක පවා අපි කරපු කර්මයේ තියෙනවා බුදුරජාණන් වහන්සේට කෙනෙක්ගේ සසර දිවසින් බලන්න ඕනේ එනකොට ඇඟ දැක්කම මෙයාගේ සංසාරය කියන්න පුළුවන් ඒකයි ඊට පස්සේ තියෙනවා බුද්ධංග ලෝමෝ හෝති උද්ධංගානි ලෝමානි ජාතානි නීලානි අංජන වන්නානි කුණ්ඩලා වත්තානි පදක්ඛිනා වත්තක ජාතානි ඒ ලොම් උඩු පැත්තට හැරිලා තියෙන්නේ එහෙනම් ලොම් ගහ හැරිලා තියෙන පැත්තත් අපේ සංසාරේ අපි කරපු කර්මෙ පෙන්නනවා බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ රෝම කූප උඩු පැත්තට හැරිලා තියෙන්නේ තනිකර නිල් පාටයි එහෙනම් ලොම් ගහේ සමහර අයගේ ලොම් තඹ පාටයි සමහර අයගේ ලොම් කළු පාටයි සමහර අයගේ ලොම් දුඹුරු පාටයි සමහර අයගේ ශරීරයේ ලොම් සුදු පාටයි එහෙනම් පාටෙන් ලොම් ගහේ පාට තමන්ගේ සසර තියෙනවා ඊට පස්සේ අංජන වන්නම් තද්ද කළු පැහැයින් යුක්තරයි ඊළඟට කුණ්ඩලා වත්තානි පදක්කිනා වත්තක ජාතානි ඒ සියලු ලොම් තියෙන්නේ දකුණු පැත්තට කැරකිලා අර මේ අපි සාමාන්‍ය විවහාර කියන්නේ පොකුටු වෙලා කියලා කැරකිලා තියෙන්නේ බ්‍රහ්මොජ්ජු ගතෝ හෝති බුදුරජාණන්සේගේ ශරීරය බ්‍රහ්මිග්ගේ වගේ ඍජුයි සම්පූර්ණ ශරීරයේ ඍජුයි කිසි තැනකින් නැමිලා නැහැ සත්තුස්සදෝ හෝති සත්තැනක මස් පිහිටා තිබෙනවා දැන් අපි ශරීරය ගත්තොත් අපි අත්වල පිටපැත්තේ මස් මේ පිරිලා නැහැ බුදුරජාණන්සේගේ ශරීරයේ මේ අත්වල උඩ යටපැත්තේ මස් පිරිලා පාවල පාවල උඩ පැත්තේ මස් පිරිලා මේ උර පැත්තේ මස් පිරිලා කොමේ උඩ උර හිසේ මස් පිරිලා ශරීරයේ ඇට කටු පිටට පේන්නේ නැහැ ඊට පස්සේ බලන්න මේ ශරීරයේ මස් පිහිටිය පමණින් මස් ශරීරයේ මස් කොහොමද පිහිටලා තියෙන්නේ ඒ අනුව සසර පේනවා ඊට පස්සේ තියෙනවා සිංහ පුබ්බද්දකායෝ හෝති සිංහෙක්ගේ වගේ ඉදිරි කය තේජසයි සාමාන්‍යයෙන් පින්වත්නි සිංහයාගේ තේජස තියෙන්නේ ඉස්සරහයි සිංහයාගේ පිටිපස්ස කොටස කේන්දෑරි සිංහයාගේ තේජස තියෙන්නේ ඉස්සරහින් බලනකොට ඉස්සරහින් සිංහෙක් පේන්නේ යම් විදිහටද බුදුරජාණන් වහන්සේ දකින්නට සිංහෙක් දකිනා වගේ සිංහ පුබ්බද්දකායෝ චිතාන්තරංසෝ හෝති කියන්නේ පින්වතුනි අපේ පිටේ මැද කාණුවක් වගේ තියෙනවනේ නැත්ද ඔයාලගේ පිටරවලවත් බුදුරජාණන් වහන්සේගේ මහා පුරුෂයන්ගේ පිට මැද කාණුවක් නැහැ මස් පිළිලා තියෙන්නේ ඒක මහා පුරුෂ ලක්ෂණයක් එතකොට අපේ ශරීරය මැද කාණුවකින් දෙපැත්තට බෙදිච්ච එකෙන් අපි සංසාරේ කරපු කර්මය කියනවා ඊට පස්සේ තියෙනවා නිග්‍රෝධ පරිමණ්ඩලෝ හෝති යාවතක්වස් කායෝ තාවතක්වස් භ්‍යාමෝ යාවතක්වස් භ්‍යාමෝ තාවතක්වස් කායෝ නිග්‍රෝධ පරිමණ්ඩලෝ නුග වෘක්ෂයක් වගේ පිරිපුම් ශරීරේ මේ ශරීරේ පිරිපුම් බම්බයේ යම්සේද උස ඉපමනයි උස යම්සේද බම්බේ ඉපමනයි මෙන්න මේ බුද්ධ වචනෙන් තමයි බුදුරජාණන් වහන්සේ අඩි 6ක් උස ඇති කියලා බුද්ධ වචනෙන් තමයි අපි ඉගෙන ගන්නේ බම්බයක් උසයි බුදුරජාණන් වහන්සේ ඊළඟට සම වත්තක් දැන් අද කාලේ ඉන්නව සමහර අය උසයි දැන් මේ උස කියන එකත් එක්ක නිග්‍රෝධ කියන වචන එනවා පිරිපුන් නුග රුක්ෂයක් වගේ කියලා අද සමහර අය ඉන්නව අඩි 6ක් උසයි කේන්දෑරි පොල් ගහක් වගේ එහෙම නෙවෙයි මේ උස තියෙන්නේ පිරිපුන් ශරීරයක් එක්ක ඊළඟට තියෙනවා සම වත්තක් කන්දෝ හෝති මේ ගිල
ශරීරය ගෙලා හරියටම රවුම් පැතලී නැහැ පැතලීත් නැහැ ඒ වගේම සමහර අයගේ ස්වරාලේ ඉස්සරහට නිරලා තියෙනවනේ බුදුරජාණන් වහන්සේ ගෙහෙම නැහැ මුළු ගෙල රවුම් රසග්ග සග්ගී හෝති ඊළඟට රස නහර තියෙනවා වලඳන්නේ මොකද්ද පිළිණු වෙච්ච පිට්ටුවක් නමුත් රස නහර සියල්ල ගේම පැතිරෙනවා දැන් රස නහර කියන්නේ දැන් අපි කියමු කෙනෙක් ඕන නිතර බුලත් පිට කන්න පුරුදු වෙලා ඒ වගේ සැර දේවල් කන්න පුරුදු වෙලා ඊයේ මේ ලුණු රහන් දැනෙන්නේ නැතුව යන්නේ ඒ කියන්නේ රස නහර පිච්චෙනවා උඩින් සර රසග්ග සංගී කියලා කියන්නේ රස නහර බුදුරජාණන් වහන්සේගේ කිසිම දවසක නැසෙන්නේ නැහැ පුංචි දෙයකින් වුණත් මුළු ශරීරයම රස ඕජාව පැතිරෙනවා ඊළඟට තියෙනවා සීය හනු හොති සිංහෙක්ගේ වගේ හනු හනු පිහිටලා තියෙනවා මේ හනු කියන්නේ අක්කනේ ඒතර කොච්චර කතා කළත් බුදුරජාණන් වහන්සේගේ හනු රිදෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළා තියෙනවා කෝටි 20ක් ජනතාවට එක දවසක් ධර්මයේ දේශනා කළා තියෙනවා කෝටි 20කට ඇහෙන්න ධර්මයේ දේශනා කරනවා හනු රිදෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ රැය පහන් වෙනතුරු ධර්මයේ දේශනා කළා හනු රිදෙන්නේ නැහැ ඒ බුදුරජාණන් වහන්සේගේ ඒ එහෙම රිදෙන්නේ නැති සිංහෙක්ගේ වගේ හනු සියහනු දැන් දැන් සමහර අය ඉන්නවනේ සාමාන්‍යයෙන් ඇපල් ගෙඩියක් කෑවත් හක්ක පනින ඒ වනාහි සංසාරය යොහු කරපු කර්මය කියා පායනවා අපි දැන් ඊළඟට ඒ කර්ම ශක්තිය කතා කරනකොට තේරෙනවා හක්ක පනින අයගේ මොකද්ද කරපු කර්මය සසර මහා පුරුෂයන් කතරන් කතා කළත් කතරන් දී වැළඳුවත් කවදාවත් වේදනාවක් රිදුමක් එන්නේ නැහැ සියහනු චත්තාලිස දන්තෝ හෝති උන්වහන්සේට දත් 40ක් තියෙනවා උඩු ඇන්දේ දත් 20යි යටි ඇන්දේ දත් 20යි සම දන්තෝ හෝති ඒ දත් ඇද නැහැ සමානව තියෙන්නේ සියලු දත් සමානයි දැන් අපි ගත්තොත් අපේ ඉස්සරහා දත් ලොකුයි ඒකන මිනිසු කියනවා පොරෝ දත් කියලා හක්ක ඇතුළට යනකොට හක්කේ දත් ගොඩාක් ලොකුයි බුදුරජාණන් වහන්සේගේ හිම නැත බුදුරජාණන් වහන්සේගේ ඉස්සරහා දන්තයෝ යම්සේද ඊළඟට ඇතුළේ හක්කේ තියෙන දතත් ඒ ප්‍රමාණයමයි සම දන්තෝ උඩ ගානට පිහිටලා තියෙන රේඛාවක් ඇඳා වගේ දත් උස් පහත් නැහැ ගානට තියෙන ඒකේ අනුව්‍යංජනයක් තියෙනවා සතර දළදා වහන්සේලා පමණක් ඒ අතර සම්පූර්ණ ඇද්දලයක් වගේ රවුම් වෙලා තියෙනවා ඒක තමයි දන්ත දාතුන්. ඒක අනුයන්ජනය. ඒක අපි ඉදිරියට කතා කරනවා. ඊට පස්සේ තියෙනවා සම දන්තෝ අවිවර දන්තෝ හෝති. ඒ දත් අතර හිදැස් නැහැ. එහෙනම් පින්වත්නි මේ දත් අතර හිදැස් තියෙන්නේ අපි සංසාරයේ කරපු යම් දේක විපාකයක්. අපි දත් හරන දෙයක් අපිට ඕනි නම් ඒ අපි සංසාරයේ කරපු කර්මයකට මුක්කු ගැසෙල්ලා. දත් අතර හිදස් නැහැ බුදුරජාණන් වහන්සේගේ බුදුරජාණන් වහන්සේගේ මේ දන්තයන්ගේ තියෙන අනුභවය කොච්චරද කියනවනම් පින්වතුනි බත් පිඩක් කරන් බුදුරජාණන් වහන්සේ වැළඳුවොත් එහෙම හපන්නේ දෙපාරයි තුන් පාරයි කවදාවත් හතර පාරක් බත් පිඩක් කපලා නැහැ ඒ බත් පිඩේ එකම බත් ඇටයක්වත් හැපෙන්නේ නැතුව නැහැ ඊළඟට බුදුරජාණන් වහන්සේ බත් ආලෝපය ඒ බත් පිඩ ගිල්ලාට පස්සේ පින්වතුනි මොකයේ අබෑට ප්‍රමාණිකවත් බත් අංශුවක් ඉතුරු වෙන්නේ නැහැ. අපේ ජීවිතත් එක්ක ගලපලා බලනකොට තමයි තේරෙන්නේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කිරීම ගැන කවර කතාවද බුදුරජාණන් වහන්සේ දන් වැළඳිලා ආශ්චර්ය දෙයක්. සුසුක්ක දාන්තෝ හෝති දන්ත දාතුන් නම්සෙලා සුතුම සුදු පාටයි පවූත ජීවෝ හෝති එන දත්වා දත්වල පාට පවා සසරී කර්මය කියා පානවා දැන් සමහර අයගේ දත් තියෙනවා කොච්චර කළාත් සුදු වෙන්නේ නැහැ
ඊට පස්සේ සමහර අයගේ දත් තියෙන කොච්චර කළත් කහට බැඳෙනවා ඊට පස්සේ ඔය කීක විදිහට දන්ත රෝගියෝ හට ගන්නවා මේ සංසරී ස්වභාවය ඊළඟට පහූත ජීවෝ හෝති දිව ගොඩා පළල් බුදුරජාණන් වහන්සේගේ දිව සාමාන්‍ය දිවක් විදිහට පේනවා ඕනිනම් මේ දිව එළියට දැන් සමහර අය දැන් සමහර අයගේ සාමාන්‍ය දිව තියෙනවා සමහර අය ඔන්න ඒ දිව එළියට දාලා නහය අල්ලනවා ඔය ඉස්කෝලේ යන කාලේ කොල්ලු කරනවා අපි දැකලා තියෙනවා එයාට පුළුවන් හැකියාව පෙන්නනවා බුදුරජාණන් වහන්සේට ඒ පහූත ජීව එළියට දාලා මුළු මෝනම වහන්න පුළුවන් දෙවේ ඊළඟට ඒ දිවෙන් මේ කන් සිදුරු පිරිමදින්න පුළුවන්. ඒක මහා පුරුෂ ලක්ෂණයක්. ඒක කළොත් විතරයි හැම වෙලාවෙම නෙවෙයි. විශේෂ මේ මුළු 45 වසරටම බුදුරජාණන් වහන්සේ ඒ විදිහට දිව අන්නයිට පෙන්නලා තියෙන අවස්ථා දෙකක් තුනක් විතරයි තියෙන්නේ. ඊට පස්සේ තියෙන බ්‍රහ්මස්වරෝ හෝති කරවික බහනි. බ්‍රහ්මස්වරය බ්‍රහ්මස්වරී තියෙනවනේ පින්වත්නි අංග 8ක්. ඒ තමයි ඒ හඬ හොඳට විසිරෙනවා පැතිරෙනවා පිරිසේ කෙළවරට යනකල් ඉස්සරහට ඉන්න කෙනා විදියටම ඇහෙනවා පිරිසෙන් පිට ඇහෙන්නේ නැහැ පින්වතුනි බුදුරජාණන් වහන්සේගේ බුද්ධ හඬ ඒ අහන කෙනාගෙන් එහාට යන්නේ නැහැ මේ නිකන් හිස් අවකාශයේ බුදුරජාණන් වහන්සේගේ හඬ පැතිරෙන්නේ නැහැ අවශ්‍ය කෙනාට විතරයි හඬ යන්නේ බ්‍රහ්මස්වරේ කුරවික බහණි කියන්නේ පිංගතුනි හිමාලයේ ඉන්නවා කුරවි කියලා කෙවිල්ලක් ඒ කෙවිල්ල නිතර කෑ ගහන්නේ නැහැ යම් දවසක ඒ කෙවිල්ල කෑ ගැහුවොත් පියාඹන කුරුල්ලන් නතර වෙනවා කියනවා ආකාශේ වතුර යට ඉන්න සත්වයෝ උඩට එනවා කියනවා ඇත්තු කන් සොලවන් නැතුව අහගෙන ඉන්නවා කියනවා එච්චර ලස්සනයි මන මොහනීය වෙනවා ඒ හඬට ඉතින් දවසක් ධර්මාශෝක රජුරුවන්ගේ බිසව හරි සද්ධාවන්තයි ඇගේ නම අසන්දි මිත්‍රා ඈ ගොඩාක් පින්වන්තයි ඒ අසන්දි මිත්‍රා මේ දෙතිස් මහ පුරුෂ ලක්ෂණ ගැන අහලා රජුරුවන්ට පුදුම පුණ්‍ය ඉර්ධියක් තිබ්බනේ රජුරුවන්ගෙන් ඉල්ලීමක් කළා මං වෙනුවෙන් යමක් කරනවද මොකද්ද බිසව මට කුරවි කෙවිල්ලකගේ හඬ හඬ ආසයි කිව්වා ඊට පස්සේ එහෙනම් රජතුමාගේ ආඥාවෙන් වැද්දම් පිටත් කරලා හිමාලයෙන් කෙවිල්ලක් අල්ලගෙන ආවා. දැන් ගෙනල්ලා මාලිගාවේ රජ මාලිගාවේ තියාගෙන ඉන්නවා කෑ ගහන්නේ නැහැ. ඊට පස්සේ ශාස්ත්‍රඥානේ තියෙන බ්‍රාහ්මණයෝ කිව්වා රජතුමනි මේ කුරවි කෙවිල්ල කෑ ගහන්නේ කොවුලා හිටියෝ. තිරිසන් ලෝකෙත් මිනිහෙක් ඉන්නවනේ කෑ ගහනද. ඊට පස්සේ මොකද උනේ ආයෙ ගිහිල්ලා කෝලෙක් අල්ලගෙන ආවා. අල්ලගෙන ඇවිල්ලා ඉස්සරහින් තිබ්බ ගමන් ඕන්නේ කෑ ගැහුවා. ඒ මිහිරට ඒ අවට හිටපු අයගේ ශරීරයේ එහෙම ඍජු වුණා ගල් ගැහුණා. අසන්දි මිත්‍රා බිසවට හිතුණා. තිරිසං ලෝකේ ඉපදිච්ච සතිකුගේ හඬ මෙහෙම නම් තුන් ලෝකේ මහා පුණ්‍ය ඉර්ධිය තියෙන තුන් ලෝකෙම නැ බුදු කෙනෙක් තරම් පින්වන්ත කෙනෙක්. ඒ බුදුරජාණන් වහන්සේගේ හඬ කොහොම වෙන්න ඇතිද කියලා. ඒ බුදුරජාණන් වහන්සේගේ හඬ මුල් කරගෙන ඇති වෙච්ච බුද්ධාලම්බන ප්‍රීතියෙන් සෝවාන් වුණා. ධර්මාශෝක රජුරුවන්ගේ බිසව සෝවාන් වුණේ මේ මහා පුරුෂ ලක්ෂණ බුද්ධ මනසිකාරයෙන්. මේවා බුදුරජාණන් වහන්සේ හේතුවක් ඇතුවයි වදාලේ. ඒ බුදුරජාණන් වහන්සේගේ හඬ ඊට පස්සේ තියෙනවා අබි නිල් නෙත් හොති නිල්ම නිල් පාටයි නෙත් සංගල එහි පාට වනාහි සසරේ තමන් කරපු දේ කියා පානවා උන්න බමුකන්තරේ ජාතා හොති ඕදාතා මුදු තූල සන්නිභා එහි බැම දෙක අතර පුලුන් රොදක් වගේ ඌර්ණ රෝම ධාතුව පීතනවා ඒ උතුම් ඌර්ණ රෝම දහන්තු සුදුම සුදු පාටයි. එහි බෙම දෙකක් අතර තුර අතර පිහිටන්නේ. ඊට පස්සේ උන්හිස සීසව හොති. පිරිපුන් නලල් තලයකින් යුතු සිරසක් තියෙනවා.
බුදුරජාණන් සිරිසේ කිසිම තැනක අඩුපාඩුවක් නළලේ අඩුපාඩුවක් සාමාන්‍ය කෙනෙක්ගේ නළල එක්ක අඩුයි වැඩි කෙටි කොටයි ඔළුව එක්ක දිගයි එක්ක පැතලි එක්ක රවුම් එක්ක බෝල සමහර මිනිස්සු කියන එයාගේ ඔළුව පාත්තරි වගේ කියලා මට දවසක් මතකයි මං ගෙදර ඉන්න කාලේ මේ කවුරු හරි හාමුදුරනේම බණක් කිව්වා ඊට පස්සේ දැන් මිනිස්සු බණ අහලා එන ගම මට ඇහෙනවා මට පොඩි එකක් මතකයි ඒවා කිව්වේ හාමුදුරු හරි පින්වන්තයි ඊට පස්සේ ළඟ හිටපු කෙනෙක් ඇහුවා ඇයි කියලා ඒ හාමුදුරන්ගේ ඔළුව පාත්තරි වගේ එතකොට එච්චර වෙලාවක් බණ කියන එක නෙවෙයි අහගෙන ඉඳලා තියෙන්නේ ඔළුව මෙන මෙන ඉඳලා එතකොට යාට උපමාවක් මතක් වුණා පාත්‍රය වගේ කියලා බුදු සිරුරට උපමා මතක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ සිරස තවත් දෙයකට උපමා කළ නොහැකි. පිරිපුන් සිරස කියන වචන මාත්‍රි පමණක් යෙදෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි ඕන් දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ඉතින් කාටවත් එක නැහැ කියන්නේ වනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනකොට ඒ ඉදිරියේ ඉන්න සංගරුවන කියන දේ බුදු සිරුරෙන් බලනවානේ පේනවානේ මේව බුදුරජාණන් වහන්සේ දෙස බලාගෙනම ඒ අහපු එදා හිටපු සංගරුවන මේ බුද්ධ ශාසනේ ලෝකෝත්තර සැපයක් වින්දා ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි මේ නේමිත්ත පාඨකයෝ ගොඩාක් මේ ශාස්ත්‍ර ඉගෙනගෙන ඉගෙනගෙන අංග ලක්ෂණ විද්‍යාව ඉගෙනගෙන ඉගෙනගෙන තාපස ඉරිසින් වහන්සේලා මේවා දන්නවා. මහා පුරුෂයෙකුට මේ ලක්ෂණ 32 තියෙනවා කියලා. මේ මහා මේ 32 තිබ්බොත් මෙහෙම වෙනවා කියලාත් එයාලා දන්නවා. එයාලා දන්නේ නැති එකක් තියෙනවා. මේ ලෝකේ අංග ලක්ෂණ විද්‍යාව දන්න අය නොදන්නා කරුණක් තියෙනවා. පින්වත් මහණෙනි ඒ තමයි මේ අංගේ හැදුනේ සංසාරේ මේ දේවල් කරලා කියලා සංසාරේ කරපු කර්මය උන්ට දකින්න බෑ පින්වත් මහණෙනි කන් යොමාසන්ත දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෝ මහා පුරුෂෙක් තුල පහළ වෙන්නේ සසරේ කුමන පින්කම් කරලාද කියලා මා ඔබට දැන් දේශනා කරන්නෙමි එනිසා මේ ශාරීරී බුදුරජාණන් වහන්සේගේ ඒ මහා පින්සිරුරාණන් වහන්සේගේ මහා පුණ්‍ය ශාරීරී හැදිච්ච විදිය අහන්ට පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාලා යම්පි භික්කවේ තථාගතෝ පුරිමන් ජාතිම් පුරිමන් භවම් පුරිමන් නිකේතං පුබ්බේ manuss භූතෝ සමානෝ පින්වත් මහණෙනි තථාගතයන් වහන්සේ පෙර ජාතිවල පෙර භවවල පෙර හිටපු තැන්වල පුබ්බේ manuss භූතෝ සමානෝ මිනිස්සු වෙලා හිටපු කාලේ පින්වතුනි මිනිස්සු වෙලා කරන කර්මය සසරට බල වැඩි. ඒ කියන්නේ මිනිස්සෙක් විදිහට කරන කර්මේ power එක වැඩි. ඒක සසරට ගොඩාක් බලපානවා මිනිස්සෙක් විදිහට කරන එක. දැන් යක්ෂයෝ විදිහට මිනිස්සු පීඩාවටපත් කරනවා. තිරිසන් සත්තු මිනිසු පීඩාවටපත් කරනවා. නමුත් පින්වත්නි මිනිස්සෙක් පීඩාවටපත් කරනකොට ඒකේ පාපය වැඩි. මිනිස් ඊළඟට සත්තු තව සත්තු මරනවා. ගොදුරු කරගන්නවා. මිනිස්සු තව සත්තු මරනවා. සතෙක් තව සතෙක් මරන පාප කර්මයයි. මිනිස්සු තව සතෙක් මරන පාප කර්මයයි. ඒ දෙකම ප්‍රාණඝාත. නමුත් මිනිස්යන් කරන එකේ පාපේ වැඩි. බුදුරජාණන් වහන්සේ වදාලා manuss භූතු සමානෝ මම මිනිස්සෙක් වෙලා ඉද්දී දල්ල සමාදානෝ අහෝසි කුසලේසු ධම්මේසු අවත්තිත සමාදානෝ කුසල් දහන සමාදන් වෙලා හිටියා අතාරින්නේ නැහැ ජීවිතේ නැති වුණත් අතාරින්නේ නැහැ කාය සුචරිතේ වචී සුචරිතේ මනෝ සුචරිතේ කාය සුචරිතේ මනෝ සුචරිතේ වචී සුචරිතේ කයෙන් වචනේ මනසින් යහපත් දේවල් කළා කුසල් සමාදන් වුණා අතෑරියේ නැහැ. පංසීල් සමාදන් වුණොත් කඩන්නේ නැහැ මැරෙනකල්. තමන් පොරොන්දු වෙච්ච කුසලයක් එක දිගට රකින්නකොට
අපි කියමුකෝ සත්තු මරන්නේ නැහැ කියලා සමාදන් වුණා කියලා බොන්නේ නැහැ කියලා සමාදන් වුණා කියලා ඒ බොන්නේ නැති එකේ පින වෙනම සකස් වෙනවා අර එක දිගට රකින්න එකේ පින වෙනම සකස් වෙනවා මං ගොඩාක් කාලයක් දැඩිව කුසල් සමාදන් වෙලා හිටියා අපමණ වීරියකින් සමාදන් වෙලා හිටියා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මනුස්සෙක් වෙලා වීරියෙන් කුසල් සමාදන් වීම ගැන කවර කතාද ලේනෙක් වෙලා ඉද්දින් ලේන් කූඩුව වතුරේ ගහගෙන ගිහිල්ලා මොහොඳ හින්දන්ට හැදුවද නැද්ද තින් වලිගේ මොහොඳේ ඔබනවා ගොඩට ඇවිල්ලා වලිගේ ගස්සනවා සක්‍රියාගේ ආසනේ උනුණා සක්‍රියා ආකාශයේ පෙනී ඉඳලා ලේනන්ට කිව්ව උඹ මොකද්ද කරන්නේ आकाशी दिवंगन बलापंकोल ඊට පස්සේ කිව්වා ඒ මොඩියේ කල්පනා කරපන් කිව්වා මම මේ පීනපු නිසා මං ජීවිතේට දේවතාවියක් දැකලා නැහැ කිව්වා මේ දැන් උඹ දකින්නවා එස මං තව පීනුවොත් මොනවද දකින්න ලැබෙයිද දන්නේ නැහැ මං තව පීනනවා කිව්වා ඊට පස්සේ මනි මේකලා දෙවඟන ඒ මානවක උස්සලා ගොඩ බිමේ තියනවා අත්තරින්නේ වීරිය संसारे वीर अतरवा काय सुचरिते मनो सुचरिते वची सुचरिते पुर्दुकला दान संविभागे दंदुन्ना दाने संविधाने कला दान संविधाने करने का पुद्धुम पीना सील समाधाने सील समाधंगुना देन समारा इन्वानी केन्वानी आहलती इन्वापें समाधंग वेन्नमो निदपीं देन सात्तु मारा नेतु इन्वा සංගේයන්ට උපස්ථාන කළා බ්‍රහ්මඤ්ඤතාය වැඩිහිටි උතුම්ගයට ගරු කරලා කුලේ ජෙට්ටාපචායිතාය වැඩි පවුලේ ඉන්න වැඩිමහල්ලයට ගරු කරලා ඔන්න වැඩිමහල්ලයට ගරු කිරීමේ විපාක මේකින් වෙන්න දෙ මොකද්ද කියලා බලමු දැන් ඉස්සර අම්මලා තාත්තලා ඉන්න තැන අනිත්‍යයේ බිම නිඳගන්නේ මේ පුටුවේ ඇඳකවත් ඉඳගන්නේ නැහනේ දැන් අම්මලා තාත්තලා පුතු ඉඳගෙන ඉඳින් දරුවෝ ඇවිල්ලා ඇඳේ ඉඳ ගන්නවානේ වැඩිහිටියන්ට ගරු කිරීම අඤ්ඤතරඤ්ඤේ සූච අධිකුසලේසු ධම්මේසු තවත් වෙනත් අධිකුසල ඒ කිව්වේ අම්මාට සැලකීම තාත්තට සැලකීම වැඩිමහල්ලාට සැලකීම අධිකුසල කුසල් වල බලවත් ඒවා ඒවා අපි හිතුවේ නැතුණාට सो तस्स कम्मस्स कतत्ता मे कर्म कला उपचितत्ता नैवत नैवत कला उस्संतत्ता गोडा किस्मतु कला विपुलत्ता बहुल वशें कला कायस्स वेदा परम्मरणा सुगतिं सग्गं लोकं उपपज्जति मं एहिम वेला काय बिदिला मरणिं मत्ति देवलो उपदुना देवलो इपदुनाट पासे सो तत्त अन्ये देवे दसेहिताने अधिगन्हाते वेन देववरुंट वेडिय कारणा दायकिं बलवत् मुकद्द दिव्य आयुष वरण सेप बल प्रज्ञावे अधिपति भवे प्रज्ञावने अधिपति भवे
දිව්‍ය ආයු වර්ණ සැප බල අධිපති භාවයෙන් අනිත් දිව්‍යයන්ට වැඩිය වැඩි දිව්‍ය රූප ශබ්ද ගන්ධ රස පහස කියන ඒවා වෙන දෙවරුන්ට වැඩිය ප්‍රණීත විදිහට විඳින්දා ඊට පස්සේ තතෝ චුතෝ ඉත්තත්තං ආගතෝ සමානෝ මං එතනින් චුත වෙලා මේ ජීවිතයට ආවා ඉමං මහා පුරිසස් ලක්කනම් පටිලබති ඒ කෙනාට මහා පුරුෂ ලක්ෂණයක් ලැබුණා මොකද්ද සුපතිත්තිත පාදෝ සමානව පොළවේ පාපීටනවා ඔන්න විපාකේ සමානව පොළවේ පහල මේ පාපීටන්නේ සංසාරේ කුසල් කඩන් නැතු එක දිගට රැකලා මවුට සැලකීම පියාට සැලකීම වැඩිහිටියන්ට ගරු බුහුමන් කිරීම ශ්‍රමණයන් වහන්සේලාට ගරු බුහුමන් කිරීම සුචරිතේ රීදීම කියන පින්වල ආනුභවයේ තමයි යටිපතුලේ පේන්නේ අපේ යටිපතුල මේ විදිහට තියෙන්නේ අපි සංසාරේ කුසල් කරලා මදි නිසා ඉතින් කාට වැහුවත් මේ අංග විද්‍යාව මේ ශාස්ත්‍රඥාන්සේගේ කර්ම විභාගයේ දන්න කෙනාට ශාරීරියේ යටිපතුලේ පිහිටන ක්‍රමෙම්ම සංසාරේ වැඩි හිටියයිද ගරු කොල්ලද නැද්ද කියලා හොයා ගන්න පුළුවන්. ඉතින් පින්වත්නි දැන් මේකේ තව එකක් තියෙනවා. නැවත නැවත කළ එක ජීවිතයක නෙවෙයි. පින්වතුනි 550 ජාතකයේ ගැන කතා කරනකොට ඔය 550 ජාතකයේම එකකින් එක කතාවක් දෙකක් හැරෙනකොට අනිශ්යල්ලව මේ කල්පයේ ඇතුලේ විතරක් වෙච්ච ඒවා. අපි බුදුරජාණන් වහන්සේගේ පෙර ජීවිත ඉගෙන ගන්න 550 ජාතකෙන්නේ. ඒකෙන් එක කතාවක් දෙකක් හැරෙනකොට අනිත් ඔක්කොම මේ ජීවිතේ වෙච්ච මේ කල්පයේ වෙච්ච ඒවා. අසංකේය හතරකුත් කල්ප ලක්ෂයක් කියන්නේ තව කොච්චර උන්වහන්සේ පාරමී පුරුපු ඒවාද. ඒ ජාලිය කෘෂ්ණ ජිනා විස්සන්තර විදිහට දන් දුන්නේ ඒ දරුව දන් දුන්නේ මේ කල්පේ එක සිද්ධියක් එක කල්පයකට එකක් වුණොත් එහෙම බුදුරජාණන් වහන්සේ දරුවම දන් දීලා තියෙනවා අසංකීය හතරකුත් ලක්ෂයක් දරුව දන් දීන් විතරක් හිතන්න බුදුරජාණන් වහන්සේගේ ආපු ගමන මහා පින්වන්ත ගමන ඒ සියලු පින්වල විපාකේ ලෝකෙට පෙන්වීම පිණිස අංග ලක්ෂණයක් පිහිටියා යටිපතුල සමාන එතකොට සියලු පින්වල විපාකයක් විදිහට යටිපතුල සමාන විදිහට පිහිටි සුපතිත්තිත පාදෝ කියන එක අපිට අද වචනයකින් කතා කරනවා මිසක් ඒවා කිසිනම් දකින්නද නමුත් සුගතියකට ගියොත් බලවත් දිව්‍ය රාජ්‍යයක දිහට මේ ස්වර්ණමාලි සේරජානන් වහන්සේ තුල වැඩ සිටින ශ්‍රීපා වඳින්න පුළුවන් ඊට පස්සේ තියෙනවා ඉතින් මේ වගේ කෙනෙක් දැන් මේකේ තියෙනවා මේ සුපතිත්තිත පාද කියන එක විස්තර කරලා සුපතිත්තිත පාද හොති සමම් පාදම් භූමි නික්කපති පොළොවේ තියන්නේ සම්පූර්ණ පාද එකවර තියෙනවා සමානව තියෙනවා ඊළඟට සමං උද්දරති කකුල උස්සන කොට පාදේ එකපාරම ඉස්සෙනවා සමහර අයගේ එක්ක ඇඟිලි කලින් ඉස්සෙනවා සමහර අයගේ විලුඹ ඉස්සෙනවා බුදුරජාණන් වහන්සේගේ නැමුළු පාදෙම එකපාර ඉස්සෙනවා සමං පාදං උද්දරති ඊට පස්සේ තියෙනවා සමං සබ්භාවන්තේ පාදතලේ භූමින් පුසති මුළු පාදේම පොළොවේ ස්පර්ශ වෙනවා එක තැනක්වත් යටිපතුලේ පොළොවේ පස්වල ගෑවෙන්නේ නැති තැනක් නැහැ සෝ තේන ලක්ෂණේන සමන්නාගතු මෙන්න මේ ලක්ෂණයෙන් සමන් වේත කෙනෙක් gedare hitiyo sankriti raj wenawa sattaratanayangin samanvita ඊට පස්සේ රාජා සමානෝ කිං ලබති රජ කෙනෙක් වුණාට පස්සේ මොකද්ද ලැබෙන්නේ ඒ ලක්ෂණේ තිබ්බොත් අවික්ඛිම් භියෝ හෝති කේනචි මනුස්ස භූතේන පච්චත්ති කේන පච්චා මිත්තේන කිසිම සතුරෙකුට ඔහුව මැඩ පවත්වන්න බෑ යටත් කරන්න බෑ
ඔහු සමග සටන් කරන්න ඔහු පරද්දන්න බෑ කිසි කෙනෙකුට අපේ යටිපතුල් දැක්කම අපිට තේරෙනවා අපේ ජීවිතේ විනාශ කරන්න මඳුරෙකුට පුළුවන් බැරිද අපේ ජීවිතේ විනාශ කරන්න මඳුරෙකුට බැයිද පුළුවන් බුදුරජාණන් වහන්සේගේ ජීවිතයට හානියක් කරන්න බුදුරජාණන් වහන්සේව පරද්දන්න කිසිම කෙනෙකුට බෑ රජෙක් නම් සක්විති රජතුමාව පරද්දන්න කිසිම කෙනෙකුට බෑ ඇයි ඒ යටිපතුලේ මංගල ලක්ෂණී පිහිටලා ඊට පස්සේ තියෙනවා බුද්ධෝ සමානෝ කිං ලබති බුදු කෙනෙක් වුණාට පස්සේ මොකද වෙන්නේ අවික්ඛම් යෝ හෝති අභන්තරේහි වා බාහිරේහි වා පච්චත්තිකේහි පච්චාමිත්තේහි ඇතුලේ හෝ බාහිර හෝ කිසිම සතුරෙකුට බුදුරජාණන් වහන්සේ රාගේනවා ද්වේෂේනවා මෝහේනවා සමනේනවා බ්‍රාහ්මණේනවා දේවේනවා මාරේනවා බ්‍රහ්මුණාවා කේනිචවා ලෝකස්මි දිව්‍යං මරුම් බඹුන් සහිත ලෝකේ කිසිම කෙනෙකුට බුදු හිතේ රාගයක් උපද්දවන්න ද්වේෂයක් උපද්දවන්න මෝහයක් උපද්දවන්න බෑ ඒ ඇයි සමලෙස පොළොවේ පිහිටන පාන්ති බෙනවා බුද්ධෝ සමානෝ ඉදං ලබති බුදු කෙනෙක් වුණාට පස්සේ මේක ලැබෙනවා සමලෙස පොළොවේ පිහිටන පාවල ආනිසංස කිසි කෙනෙකුට මැඩ පවත්තන්න බෑ ඊළඟට තමයි මහාන කමේ නුවණින් යුක්තව නෙක්ඛම්මේ ඇලී වාසය කරනවා කියන්නේ පැවිද්දේ ඉන්නේ නුවණින්මයි මොකක්වත් කර කියා ගන්න බැරි කමට සිවුරක් දාගෙන ඉන්නේ මහාන කම ඔහි යන්නන් වාලේ යන්නේ ගත කරන සෑම තප්පරයකම පැවිද්දේ අර්ථය දකිනවා ඒ ආනිසංසය ලැබෙන්නේ පුණ්‍ය විපාකයක් කිසිම කෙනෙකුට බුදුරජාණන් වහන්සේ මැඩපවත්වන්න බෑ ඔන්න ආය මේ සමති සුපතිට්ඨිත පාදෝ මනාව පිහිටන පුණ්‍ය විපාකේ සිරිපතුලේ ලක්ෂණය බුදුරජාණන් වහන්සේගේ සුපතිට්ඨිත පාද පුණ්‍ය ලක්ෂණයට নমස්කාර වේවා සා ඊළඟට තියෙනවා පතුලෙහි චක්‍ර ලක්ෂණය අර කිව්වේ සිරිපතුල මැද කරත්තරෝදයක් වගේ තියෙනවා දහසක් අර තියෙන දහසක් නිම්වල්ලු තියෙන සුන්දර චක්‍ර ලක්ෂණය අපි බලමු මේක කොහොමද ලැබෙන්නේ කියලා යම්පි භික්ඛවේ තථාගතෝ පුරිමං ජාතිං පුරිමං භවං පුරුමේ පුරිමං නිකේතං කලින් ජාතිවල කලින් භවවල කලින් හිටපු ජීවිතවල පුබ්බේ මනුස්ස භූතෝ සමානෝ කලින් මනුස්ස ජීවිතවල ඉද්දී බහු ජනස් සුඛාවාහෝ අහෝසි බොහෝ දිනාට සැප සැලසුවා කාටවත් කරදරයක් වුන්නේ නැහැ උබ්බේගං මිනිසුන්ට සැප දුන්නා උබ්බේගං කියන්නේ මිනිසුන්ට මේ මිනිස්යෙන්ගින් කරදර එන්නේ මිනිසුන්ට තවත් මිනිස්යෙන්ගින් කරදරයක් වෙන්න දුන්නේ නැහැ මෙයා මැදිහත් වෙලා සංසිඳවනවා උත්තාසං උත්තාසං කියන්නේ මිනිසුන්ට සත්තුන්ගෙන් කරදරයක් වෙන්න දුන්නේ නැහැ මිනිසුන්ට අමනුෂ්‍යයන්ගෙන් කරදරයක් වෙන්න දුන්නේ නැහැ බයං අනුපදිත්තා බයක් වෙන්න දුන්නේ නැහැ ධම්මිකංච රක්ඛාවරණ ගුත්තින් සංවිධාතා සපරිවාර සංවිධාතා අවි දැහැමිව ආරක්ෂාව දුන්නා ඔන්න මිනිසුන්ට අමනුෂ්‍ය උදුරු වලින් ගලවා ගන්න එක පුදුම පිනක් අන්න අයගේ කරදර වලින් මිනිස්සෙක් ගලවා ගන්න එක පුදුම පිනක්. ඇත්තටම අද කාලේ අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මේ ස්වර්ණමාලී මහා සේරජන් වහන්සේගේ ආනුභාවය, බුද්ධානුභාවය, පිරිතේ ආනුභාවය අපිට කියලා දීලා කොච්චර මිනිස්සු අමනුස්ස උදුරු වලින් ගලවෙනවද? මේ උතුම් ස්වර්ණමාලී මහා සේරජන් වහන්සේගේ තේජානුභාවයෙන් ජී දෙනේ කමනුෂ්‍ය මිනිසුන්ගේ ශරීරයෙන් ඈතලා යනවාද මේ විදියට වැඳ වැඳ පින් කරනකොට කොච්චර පින් පිරিলা උදුරු දුරු වෙනවද ඒවට මඟ කියන අය බොහෝ පින් රැස් කර ගන්නවා දැන් මේ වගේ පින්කම් කරනකොට මේ වැහැලා එහෙමෙන් කරදර ඇති වෙලා මිනිසුන්ගේ හිත වෙනස් වෙලා කිව්ව දේ නෑ කියනවා නෑ දේ කිව්ව කියනවා එහෙම මේ වෙලා ඇයි අරුබුද ඇති වෙන්නේ මේ වාගේ උතුම් වන්දනාවක් තියලා ධර්මයේ ශ්‍රවණය කරලා පිනක් උපද්දවපු ගමන් ඔහුව පෙළන ගොඩක් දුක් බාධක දුරු වෙලා යනවා
එනිසා ඒක වළක්වීම පිණිස තමයි පින්කමකට බොහෝ බාධා ඇති වෙනවා බොහෝ බාධා ඇති වෙනවා ඉතින් ඒවා අපි තේරුම් ගන්න ඕන ඒ නිසා ඇත්තට විශේෂයෙන් මහමෙවුනාගේ වගේ වන්දනාවක් තියෙනකොට නිකන් මේ තෙමෙන්ට බලාගෙන ඉන්නේ නැත්තම් වැඩක් නැහැ තෙමෙන්න ඕන වහිනවාමයි ඒක ඇහෙන සාදු නාදයක් වගේ ආයේ සාදු කියලා ඉද දන්නේ ඉතින් ඒ නිසා එච්චර ඒ නිසා තවක් කෙනෙක් හැබැයි දැහැමි වෙන්න ඕන කොයිවත් දේවාලයකට රින්ගන එක පොල් ගහන එක පඳුරු බඳින එක නෙවෙයි මේ ඔහුව යම් තැනක හිර කරන්නේ නැතුව දැහැමිව අමනුෂ්‍යව දුරේ දුරු කරන විදියට උදව් කරනවා මිනිස්සුන්ගෙන් වෙන කරදරවලදී උදව් කරනවා ඒ උදව් කරලා ගොඩාක් සංසාරේ බුදුරජාණන් වහන්සේ ගොඩාක් කළා ඒවා සතෙක්ගෙන්වත් කරදරයක් වෙන්න දුන්නේ ඇයි තාපසින්නාන්සලා ගොඩාක්කට සර්පිය දෂ්ට කරද්දී මහා බෝධිසත්වයෝ ඒ සියලු දෙනා බේරගන්නට හදපු ආරක්ෂක ක්‍රමයේ කන්දපිරිත කියන්නේ බෝධිසත්වයෝ හදපු එකක් බුදුරජාණන් වහන්සේ අතීතයේ මෙසේ වුණා කියලා බුද්ධ වචනෙන් වදාලා එදා ඉඳලා සර්පියෝ දෂ්ට කළා නෑ අදටත් කන්ද පිරිත කියන අයට සර්පියෝ දෂ්ට කරන්නේ බැරි වෙලාවත් දෂ්ට කළොත් විෂ ශරීරගත වෙන්නේ සුව වෙනවා ශරීරගත වෙලා තියෙන සුව කරන්න බැරි සර්ප විෂ කන්ද පිරිතෙන් බැස යනවා ඉතින් බොහෝ කාලයක් ඒවක් කළා මිනිසුන්ට බයෙන් දුරු කළා සංවිධාතා සපරිවාරංච සපරිවාරංච දානං අදාසි බොහෝ පිරිවරයක දන් දුන්නා අර පිනයි බොහෝ කට්ටියක් එක්ක දන් දුන්න පිනයි ඒ ඔක්කොම එකතු වෙලා සෝතස්ස කම්මස්ස කතත්තා උපචිතත්තා ඒ කර්මය කරපු නිසා ගොඩාක් ඒ පින් කර්මය කරපු නිසා උන්නාන්සේගේ ශරීරයේ සිරිපතුල යට චක්‍ර ලක්ෂණයක් පිහිටියා දැන් අපේ ශරීරයේ යටිපතුලේ සක්ලකුණක් නැහැ කියන්නේ අපි සංසාරයේ බොහෝ මිනිස්සුව බයෙන් දුරු කළා නැහැ. අන් අයට බය දීලා. ඒක අපේ පතුලෙන් පේනවා. බුදුරජාණන් වහන්සේ බොහෝ කාලයක් සංසාරේ බයෙන් අන් අය නිදහස් කළා. එසා පින්වතුනි කවදාවත් තවත් කෙනෙකුට බය දෙන්න එපා. ඉස්සර රජ කාලේ මිනිස්සු දඬුවමට මිනිස්සු කොටි මැදට කොටින්ට දවස් 5-6 කන්ට නොදී සිංහයන්ට කන්ට නොදී ඒ සත්තු මැදට දානවා. අම්මෝ අර යුරෝපේ සුද්දංගේ රටවල්වල දඬුවම් දීපු විස්තර තියෙනවා. ඒ කරලා තියෙන පින්වතුනි මේ මිනිස්සයා දැල් කූඩුවකට අඟල් 6-6 වගේ කූඩුවක් ඇතුලේ දාලා එලි එලි මහනේ එල්ලලා තියෙනවා හසේ කූඩුවේ ඇතුලේ. කණ්ඩ බොණ්ඩ නැහැ. කණ්ඩ බොණ්ඩ නැතුව එහෙම දවස් දෙක තුනක් මැලවිලා එහෙම පණ නැතුව ඉන්නකොට ගිජු ලිහිණු ඇවිල්ලා කොට කොටා කනවා. කපුට කොට කොටා කනවා. සුද්ධ එහෙම මිනිසුන්ට වද දීලා තියෙන්නේ. ඒ විදිහට මිනිසුන්ට බය දීලා වද දීලා මේ මිනිසු ගොඩාක් පවු රැස් කරගන්නවා. අපි සරණ ගිය බුදුරජාණන් වහන්සේ සංසාරේ ගොඩාක් කාලයක් බොහෝ කාලයක් අසංඛ්‍ය ගණන් සංසාරේ මිනිසුන්ව බයෙන් නිදහස් කළා. සංසාරෙත් බයෙන් නිදහස් කළා නම් මගේ බුදුරජාණන් වහන්සේ ජීවමානව සම්බුදු කෙනෙක් විදිහට අපේ කොච්චර බය දුරු කරනවද? නාන්සේ පිරිනවම් පාලා අවුරුදු 2600ක් ගිය තැනත් මේ උතුම් ස්වර්ණමාලී මහා සෑ රජාණන් වහන්සේ නිසා අපේ කොච්චර බය දුරු වෙලා යනවද? අදටත් අපිට මොනවා කරදරයක් ආවත් අපිට පිහිටක් තේනවා රුවන්වැලි සෑහෙට ගිහලා ජීවිතේ පූජා කළාම හරි කියලා. මේ පිහිට තියෙනවා අපිට. මගේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුදු වෙන්න කලින් බෝධිසත්ව කාලෙත් මිනිසුන්ගේ දුක් දුරු කළා නා බය දුරු කළා නා මනුස්ස අමනුස්ස බිය දුරු කරපු බව සත්‍යක් නා උන්වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටින ස්වර්ණමාලී සෑරජානන් වහන්සේ මිනිසුන්ගේ මනුස්ස අමනුස්ස උදුරු දුරු කරන බව ඒකාන්තෙන් සත්‍යයි ඒ පිහිට අපිට තේනවා
ඒ පිහිට අපිට තියෙනවා මේ තමයි තුන් ලෝකිත අසද්දෘස මහා සේරජනන් වහන්සේ ඉතින් මේ චක්‍ර ලක්ෂණය පිහිටනවා මේ පිනේ විපාකයක් විදිහට ඒකේ ආනිසංස ඊළඟට තමයි ගොඩක් දන් දීලා පිරිවරත් එක්ක දන් දීලා මොන දන් දීලා තින්නේ අන්නං කෑම වර්ග පානං බොන දේවල් වත්තන් වස්ත්‍ර යානං යන එන ගමන් පහසු හදලා ආසනං ඉඳ ගන්න දේවල් මාලං මල් සුගන්ධත් සුවඳවත් දේවල් සෙයියන් නිදා ගන්න දේවල් පැදුරු කොට්ටමෙන්ට පදීපං එළිය පිනිස තෙල් තිර තේලං තෙල් වර්ග මේ වගේ දස පරිස්කාර දන් දීලා ඕන ඒ වචනේ අදහන් දැත්තේ දස පරිස්කාර කියලා සාමාන්‍ය පින්තුනි විශේෂ පින්කමක පිරිකර පූජා කරනකොට දස පරිස්කාර කියලා එකක් තියෙනවා ඒ තමයි අන්නං කෑම වර්ගයක් තියෙන්න ඕන පානං බොන දෙයක් තියෙන්න ඕන වත්තං වස්ත්‍රයකට අයිති දෙයක් තියෙන්න ඕන ඊළඟට සෙයියන් නිදා ගන්න පැදුරක් කොටයක් තියෙන්න ඕන විශේෂයෙන් ওই හත් දවසේ දාන මියගිය ඥාතීන්ගේ දාන ඒ එකකදී අනිවාර්යෙන් ওই දස පිරිකර ලැහැත්ති කරගන්න ඒක ඉස්සර කරපු දෙයක් ඒ දස පිරිකර පිළිබඳව විස්තර තියෙනවා සංයුතනිකාය තුනේ අවසානයේ තියෙනවා ඔය දස පිරිකර ගැන විස්තරය තව තියෙනවා විමානවත්වල තියෙනවා ඒ කියන්නේ මියගිය ඥාතියෙකුට ওই දස පිරිකර පූජා කරලා සංඝයාට දන් දුන්නම අන්නං කෑම පූජා කළොත් එයාගේ බඩගින්න නැති වෙනවා පානම් පිපාසය නැති වෙනවා එයාගේ වත්තන් ඇඳුම් දුන්නට පස්සේ එයාගේ විරූපි බව නැති වෙලා වස්ත්‍ර ලැබෙනවා සෙයියන් සමහරවිට ඉන්න බෑ උල් උඩ ඉන්නේ පැදුරු කොට්ටමෙන්ට පූජා කරපු ගමන් එයාගේ කර්ම විපාකේ වැහිලා යනවා ඉපිනේ ඊළඟට පදීපං පහම් පූජා කළාට පස්සේ ආලෝකයට අයිති දෙයක් සමහර පෙරේතු ඉන්නේ තද්ද අඳුරේ මෙහින් පහන් ආලෝකයක් පූජා කළා පින් දුන්න ගමන් ඒ ප්‍රේතයාගේ අඳුරු ගතිය නැති වෙලා යනවා ඒ වගේ ඊට අමතරව තමන්ට බොහෝ පින් රැස් වෙනවා මම මේ ඥාතින් ගැන කිව්වේ ඉතින් බුදුරජාණන් වහන්සේ ලෞතර සම්බුද්ධත්වේ පතා බොහෝ සේව දන් දුන්නා අන්න අය බයෙන් නිදහස් කළා ඒකේ විපාකයක් විදිහට යටිපතුලේ චක්‍ර ලක්ෂණේ පිහිටියා බුද්ධෝ සමානෝ කිං ලබති බුදු කෙනෙක් උනාට පස්සේ මොකක්ද ඒකේ විපාකේ මහා පරිවාරෝ හෝති ගොඩාක් පිරිවර බුදුරජාණන් වහන්සේට කොච්චර පිරිවර ඉන්නවද මහස්සහොන්ති පරිවාර ගොඩාක් පිරිවර ඉන්නවා බික්කු බික්කුණියෝ උපාසක උපාසිකායෝ භික්ෂු භික්ෂුන් උපාසක උපාසිකාවෝ දේවා දෙවියෝ මනුස්සා මිනිස්සු අසුරා බුදුරජාණන් වහන්සේගේ පිරිවර ඉන්නවා අසුරයෝ අතර නාගා නයි අතර ගන්ධම්බා ගහන්තරවයන් අතර බුද්ධෝ සමානෝ ඉදං ලබති බුදු කෙනෙක් උනාට පස්සේ මේක ලැබෙනවා අපේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ පින්වත්නි අසුරයෝ අතරත් ඉන්නවා නයි අතරත් ඉන්නවා ගුණාක් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ඉතින් ඒ සියලු දෙනාම බුදුරජාණන් වහන්සේ පුදනවා දැන් අසුරයෝ කියලා සමස්තයක් වශයෙන් සියලු අසුරයෝ බුද්ධ ශාසනයට අකමැති නැහැ දැන් පහරාද අසුරයා බුදුරජාණන් වහන්සේත් එක්ක දහම් කතා කරපු කෙනෙක් ඒකයි සංකීති රජ කෙනෙක් වුණාට පස්සේ තියෙන සංකීති රජතුමාටත් බොහෝ ඇමති මණ්ඩලයේ වගේ පිරිවර ලැබෙනවා. ඉතින් පින්වත්නි පිරිවර ලැබෙන්නේ සංසාරේ අන් අය බයෙන් දුරු කළොත්. පිරිස් පිරිවරාගෙන දන් දුන්නොත් තමයි පිරිවර ලැබෙන්නේ. ඉතින් ඒකට මහා පුරුෂයන්ට පිටින ලක්ෂණයක් තමයි යටිපතුලේ චක්‍ර ලක්ෂණය. ඊට පස්සේ තියෙනවා දැන් අද මේ ඉන්නවා මේ සෑමළුවේ මේ බොහෝ පිරිසක් ඉන්නවා කාගේ පිරිවරද බුදුරජාණන් වහන්සේගේ පිරිවර කුමක් නිසාද බුදුරජාණන් වහන්සේ සසරේ අන්නයි බයෙන් දුරු කරවලා ඒකයි බොහෝ පිරිස් පිරිවරාගෙන දන් දීලා දැන් වේලාම බ්‍රාහ්මණයා වෙලා බුදුරජාණන් වහන්සේ සසරේ දන් දෙනකොට ඒ දානශාලාව තිබිලා තියෙනවා කිලෝමීටර 120ක් යොදුන් 12ක් මිනිස්සු දාලා පිරිස් පිරිවරාගෙන දන් දෙනවා කෙලවරක් නැතුව දන් දෙනවා තනි තනියෙන් නෙවෙයි
පිරිස් එක්ක දන් දෙනවා. ඉතින් උන්වහන්සේ සම්මා සම්බුදු වෙලා ධර්මයේ දේශනා කරනකොට බ්‍රාහ්මණ ශාස්ත්‍රීය වෛශ්‍ය ශූද්‍ර ඕනම කුලයක බොහෝ දෙනා දෙවියෝ මිනිස්සුයෝ අසුරයෝ ගාන්ධරයෝ සියලු දෙනා බුදුරජාන් වහන්සේ පිරිවරා ගන්නවා පිනේ විපාක. ඊට පස්සේ තියෙනවා ඊළඟ පුණ්‍ය විපාකේ දික් විලුඹ දික් ඇඟිලි බ්‍රාහ්මයෙකුගේ බඳු ඍජු සිරුර දීගාංගුලි ඇඟිලි දිග වෙන්නේ ඇයි? දැන් ඇඟිලි දිගයි මේ සංඛ ඇඟිලි අර පිළිම සමහර පිළිම වල තියෙනවනේ ඇඟිලි හතර ගානට ඒක නෙවෙයි මේ. දීගාංගුලි කියන්නේ ඇඟිලි දිගයි. ඊට පස්සේ දික විලුඹක් ආයත පන්නේ විලුඹ දික බ්‍රහ්මීකුගේ වගේ ඍජු ශරීරයක් තියෙන්නේ මේ මහා පුරුෂ ලක්ෂණ තුන කොහොමද පිහිටන්නේ? ඇයි ඒක පිහිටන්නේ මොන පිනකින්ද? යම්පි භික්ඛවේ තථාගතෝ පුරිමං ජාතිං පුරිමං භවං පුරිමං නිකේතනං පුබ්බේ මනුස්ස භූතෝ සමානෝ පානාතිපාතං පහාය පානාතිපාතා පටිවිරතෝ හෝති සත්තු මෙරීමෙන් වැළකී වාසය කළා. නීත දඬෝ නීත සත්තු ලැජ්ජි දයාපන්නෝ දඬු මුගුරු අත්තරියා සත්තු මරන්ට ලැජ්ජා වුණා දයාවෙන් යුක්ත වුණා සත්තු ගැන. සබ්බ පාන භූත හිතානුකම්පී විහාසී සියලු ප්‍රාණ භූතයන් කෙරෙහි හිතානුකම්පිය වාසය කළා. මේ කර්මය ගොඩාක් කරපු නිසා නැවත නැවත සසරේ ප්‍රාණඝාතයෙන් වැළකී වාසය කරපු නිසා බුදුරජාණන් වහන්සේට මහා පුරුෂ ලක්ෂණ තුනක් පිහිටනවා. දිග විලුඹයි දිග ඇඟිලි බ්‍රහ්මීකේ වගේ ඍජු ඇඟ. කය කෙලින් තියෙන්නේ සංසාරේ කරපු පිනක විපාකය ප්‍රාණඝාතයෙන් වැළකීමේ විපාක. කය කුදු වෙන්නේ නැවෙන්නේ තැන් තැන් වලින් කය නැවෙන්නේ. කකුල් ඍජු නැත්තේ අතපය බකල් වෙන්නේ සංසාරේ ප්‍රාණඝාතේ කරලා. බොහෝ කාලයක් බුදුරජාන් වහන්සේ සසරේ ප්‍රාණඝාතේ නොකරපු නිසා ඊළඟට තමයි මේ ඇඟිලි කොට වෙන්නේ. මම දැක්ක අටුවාවේ තියෙනවා සංසාරේ ප්‍රාණඝාතේ කරපු කෙනා ඔබ ප්‍රාණඝාතේ සතරේ කළා කියලා කර්මයේ විසින් ඔහුගේ ඇඟිලි කොට කරනවා. ලෝකෙට පේනවා මෙයා සසරේ සත්තු මරපු කෙනෙක්. සංසාරේ ප්‍රාණඝාතේ නොකරපු බොහෝ කාලයක් ප්‍රාණඝාතෙන් වැළකීටපු කෙනාගේ ඇඟිලි දිගයි. බුදුරජාණන් වහන්සේ ඇඟිලි දිගයි විලුඹ දිගයි කය ඍජුයි. ඒ පිණි විපාක. ඉතින් අපි ඒකක් තිබ්බොත් මොකද්ද එකෙන් ලැබෙන්නේ? බුද්ධෝ සමානෝ කිං ලබති. බුදු කෙනෙක් වුණාට පස්සේ මොකද්ද වෙන්නේ? දීඝායුකෝ හෝති චිරන්තිතිකෝ දීර්ඝායුෂවලින් යුක්තයි. සක්විති රජුත් එහෙමයි. දීගායුම් පාලීති දීර්ඝායුෂ පාලනය කරනවා. නසක්කා හෝති අන්තරා ජීවිතා ඕරෝපේතුම් පච්චත්තිකේ පච්චා මිත්තේ. සතුරෙකුට ජීවිතේ නැති කරන්න බෑ. බුදුරජාණන්සේගේ විලුඹ දිගයි ඇඟිලි දිගයි කය ඍජුයි. මේ මේ අංග පිහිටිය නිසා ඒකේ ආනිසංසය තමයි කිසිම කෙනෙකුට බුදුරජාණන්සේගේ ජීවිතේ නැති කරන්න බෑ. ඒ නිසා තමයි දේවදත්ත ගල පෙරළමට ගලක් මතුනේ. නාලාගිරි එතනම ධන ගැහුවේ. දුනුවායෝ ධන ගැහුවේ. බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ නැති කරන්න බෑ. ඊට පස්සේ දීර්ඝායස ලැබෙනවා. සක්විති රජතුමාටත් එහෙමයි. පින්වතුනි මම දුටුවා අපාය සංවත්තනික කියලා සූත්‍ර දේශනාවක් තියෙනවා. ඒ අපාය සංවත්තනික සූත්‍ර දේශනාවේ තියෙනවා පින්වත් මහණෙනි ප්‍රාණඝාතය කරපු කෙනා නිරේ යනවා, තිරිසන් ලෝකේ යනවා, ප්‍රේත ලෝකේ යනවා, මනුස්ස ලෝකෙට ආවට පස්සේ අවම කර්ම විපාකෙ විඳිනවා. අවම කර්ම විපාකේ තමයි අඩුවයසින් මැරෙන එක. මේ ලෝකේ යම්කිසි කෙනෙක් අඩුවයසින් මැරෙන්නේ ප්‍රාණඝාතේ අවම විපාක, උපරිම විපාක ගැන කවර කතාද? ඔබ මේ ප්‍රාණඝාතයක් කරනවා නම් ඒ ප්‍රාණඝාතයේ අඩුම විපාකේ ඔබ අඩු වයසින් සසරේ මරලා දානවා. එක ජීවිතයක් දෙකක් තුනක් නෙවෙයි ජීවිත දහස් ගන්න එක කර්මයකට. නැවත නැවත ප්‍රාණඝාතය කළොත් සසරේ ගොඩාක් ජීවිත ගණන් කරන්න බැරි ජීවිත
බිරිඳ අඬවමින් ස්වාමියා අඬවමින් දරුවෝ අඬවමින් දෙමව්පියෝ අඬවමින් ලොකු දෙයක් රටට ජාතියට ආගමට ශාසනයට කරන්න පුළුවන්කම තියෙද්දි අඩු වයසින් මෙරිලා යනවා ප්‍රාණඝාතය කරලා මේ ස්වර්ණමාලි සේරජානන් වහන්සේගේ මළුවේ මේ දහමාසන මොහොතේ හිතට සිටවිලක් අන්න ප්‍රාණඝාතය නම් කරන්නේ නැහැ කියලා සත්තු මරන්න එපා ඒකේ විපාක අපිට භුක්ති විඳින්න වෙනවා අපරාධේ එයා සංසාරේ රට ජාති ආගම බේරගන්න දීර වීර සූර පුරුෂයෙක් වුණොත් ඔහුගේ තප්පරයත් අපිට වටිනවා නමුත් ඔහු සසරේ ප්‍රාණඝාතයක් කළා තිබුණොත් අහෝ ඒ සත්වයා කිටි වයසකින් ගොඩාක් දෙනා දුකේ ගිල්ලොමින් මෙරිලා යනවා ඒ නිසා ප්‍රාණඝාතය කරන්න එපා ප්‍රාණඝාතේ නොකරපු නිසා මගේ බුදුරජාණන් වහන්සේ දීර්ඝායුෂ ගත කළා බුදු කෙනෙක්ගෙන් පිහිට ලබන්නට එක්කෙනෙක්වත් බුදුරජාණන් වහන්සේ දැක දැක පිහිට ලබන එක්කෙනෙක්වත් මං ඇරලා පිරිනුවම් පෑවේ නැහැ ඒකයි සමත්ත බුද්ධ කිච්චෝසෝ කියන්නේ බුදු කිස නිම කළයි බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පෑවේ උන්වහන්සේ දැක්කා 80 වෙනි විහේ රජගහ නුවර ඉදින් බුදුරජාණන් වහන්සේගෙන් පිහිට ලබන අවසාන කෙනා ඉන්නේ කුසිනාරාවේ යොදුන් 30කටත් වැඩි දුර ප්‍රදේශයක් 80 වෙනි විහේදී ලෝහිත පක්කන්දිකා රෝගී හැදිලා තියෙද්දිම පාගමනින් බුදුරජාණන් වහන්සේ සුබද්‍රයන් සොයාගෙන ගියා ඒ තමයි බුදු කෙනෙක්ගෙන් පිහිට ලබන අවසාන ශ්‍රාවකයා ජීවමානව ඉතින් ඒ නිසා ඒ ආයුෂ බුදු කෙනෙක්ගේ ආයුෂ අපිට කොච්චර වටිනවද බුදු කෙනෙක් වැඩ ඉන්න එක ඒ නිසා ප්‍රාණඝාතය නොකරපු එක ඊළඟට කාරණාව තමයි සක්තැනක දැන් ඔබට වාසනාවක් ලැබිලා තියෙනවා මම මේ කියන හැම එකක්ම ඔබට පොතක් දීලා තියෙන එකේ තියෙනවා එතකොට ගෙදර ගිහිල්ලා බලනකොට නැවත මතක් වෙනවා ඔක වටිනා වස්තුවක් විදිහට තියාගන්න මට නම් හරියට වටිනවා මේවා අපිට මේ සත්පුරුෂ ඇසුරෙන් මේ තොරතුරු දන්නවා මිසක් අපිට මේ සත්පුරුෂ ඇසුර නොලැබුණා නම් අපි මේ කිසිම දෙයක් දන්නේ නැහැ මේ වටිනා මේ ලැබිච්ච මේ වස්තුව ආදරෙන් ගෞරවෙන් දරා ගන්න සත්ත්වනක උස්ව පිහිටි ලක්ෂණය සත්තුස්සදු ඒ මේ අත්වල උඩු පැත්තේ පාවල උඩු පැත්තේ උරහිසේ මේ උර මණ්ඩලයේ මස් පිහිටලා තියෙනවා ඒකේ හැදෙන්නේ කොහොමද පිනකින් යම්පි භික්කවේ තථාගතයන් වහන්සේ බොහෝ කාලයක ඉඳලා මනුෂ්‍ය භූතව සමාන දාතාවෝසි පනීතානාන අන්න ලස්සන කාරණාව බොහෝ කාලයක් සංසාරේ දාතාවෝසි පනීතානං රසිතානං කාදනියානං භෝජනියාන බොහෝ කාලයක් සංසාරේ රසවත් කන දේවල් ලෙව කන දේවල් ඊළඟට මේ කන බොන දේවල් භෝජන ගොඩාක් දන් දුන්නා රසට දන් දුන්නා ගොඩාක් කාලයක් දන් දුන්නා සංසාරේ දානයක් දෙනකොට රසට දෙනවා ඒකේ විපාකයක් විදියට ලැබෙනවා අත්වලයි යටිප අත්වල උඩු යටිපැත්තෙන් ඒ වගේම පාවල උඩු පැත්තෙන් උරහිසේ උර මණ්ඩලේ මස් පිහිටනවා කේන්දාරි ඇටකොඩු පේන්නේ නැහැ ඇටකොඩු පේන විදිහට කේන්දාරි වෙලා නැහැ හොඳට මස් පිහිටනවා ඉතින් මේක පිහිටුවොත් මොකද ලැබෙන්නේ බුද්ධ සමානෝඛින් ලබති මොකද ලැබෙන්නේ ලාභී හෝති පනීතානං රසිතානං කාදනියානං භෝජනියානං සායනීනා සායනියාන ඒ රසයට දුන්නේකේ විපාකයක් විදිහට රසයට ලැබෙනවා ඇත්තටම අපේ ගෙදර යම් උයන දේවල් අතර රසටම උයන දවස කවද්ද දානි දවස අපේ ජීවිතේ වැඩිපුරම ව්‍යංජන හදලා තියෙන්නේ කවුරු දිසාද ව්‍යංජන 32 50 හදලා මිනිස්සු දාන් දෙනවා ප්‍රණීත දේවල් දන් දෙනවා ඒකට හේතුව බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලත් ඒව ලැබෙන්නේ බුදුරජාණන් වහන්සේ ප්‍රණීත විදියට දන් දීලා තව ලස්සන කාරණාවක් තියෙනවා ඔන්න මේක සියලු දෙනාම හැසිය යුතු එකක් ප්‍රණීත විදියට දන් දුන්නාට පස්සේ ඉක්මනින් පංචකාමයේ අත්හරිනවා ඒකේ විපාක ඒ කියන්නේ ප්‍රණීත විදියට දන් දුන්නට පස්සේ පින්වත්නි ප්‍රණීත පංච මේ ප්‍රණීත දේ රසය ලැබෙනවනේ
තුර ප්‍රණීත රසයේ විඳලා ඉන්න කෙනෙක් ඉන්නවා. ඒතුර එයාට ධර්මය ඇහෙනවා. සත්පුරුෂ ඇසුර සැලසෙනවා. ඒතුර පිංගතුනේ සත්පුරුෂ ඇසුරින් සත්පුරුෂයන්ගේ ඇසුරේ තියෙනනේ ධම් රසය. ඒක පංචකාම රසයේ ඉක්මවා ගිය දෙයක්. රසයට දන් දුන්න කෙනාට රසයට ලැබෙනවා. එතකොට එයා මොකද කරන්නේ? හීන පංචකාම රසය අත්හැරලා ප්‍රණීත නික්කම්ම සැපේ අල්ලනවා. ඉක්මනින් මහාන වෙන්න පුළුවන් කියනවා රසයට දන් දුන්න අයට. පංචකාමේ හිත රඳින්නේ නැහැ. යන්න විපාකේ. දැන් මේ පොන්නොල් ඉල්බිලා ඉන්නේ අය. සංසාරේ දිය රහට දෙන්න ඇති වැටකුළු හොදි පතෝල හොදි දෙන්න ඇති. දැන් ඒකේ විපාක විදියට ලොකු ස්මාර්ට්ෆෝන් එකක් හම්බ වුණා. දැන් අපිට හම්බුනේ ශරීර ලක්ෂණයක් නෙවෙයි ෆෝන් එකක් හම්බේලා. ඊට පස්සේ ආගේ සියලු රස තියෙන එක ASCII. ආගේ සියලු රස ෆෝන් එක ASCII. රසට දන් දෙන්න. සමහර ළමයි ඉන්නවා මහාන වෙනවද නැද්ද? ඔහි කියලා දෙබිදියාවෙන් ඉන්නවා. මහාන වෙන්න පුළුවන්ද බැරිද? අපිට කාමයේ අත්තරෙන්න පුළුවන්ද බැරිද? හොඳ පින්කමක් මේක. රස රස දේවල් මහසෑයට පූජා කරන්න ගොඩාක් රස දේවල්. පූජා කළා බුදුරජාණන් වහන්සේ සංසාරී රස දේවල් දන් දුන්න බව සත්‍යයි. එහි විපාක විදිහට සත්‍යනක මස් පිහිටි මහ පුරුෂ ලක්ෂණී පිහිටි බව සත්‍යයි. ඒ මේ මහසෑයේ පිහිටන බුදුරුවෙන් පෙනෙන බව සත්‍යයි. මාද ප්‍රණීත ලෙස දන් දුන්නා ඒ බව සත්‍යයි. සසරේ නික්කම්මයක් පිණිස මා තුල පින් තිබේ නම් මේ කරපු පින් බලයෙන්ද මාගේ සිත නික්කම්හි වැසගනිත්වා. ඔහු අදිෂ්ඨාන කරනවා. පින විසින් ඔහුගේ ගමන තීරණය කරනවා. අපි ආපු ගමන, අපි කරපු දේවල්, අපි ඉදිරියට කරන දේවල් අපි ශරීරේම පිහිටලා තිබෙනවා. ඊට පස්සේ ඔන්න ප්‍රණීත විදියට දන් දීමේ විපාක. ඒ නිසා අම්මලත් එහෙමයි ප්‍රණීත විදියට දානේ හදලා ලුණු බලන්න. ඉස්සර මිනිසුන්ට ලිපේ අඟුරු වලට හොදි පොඩ්ඩක් දාලා ලුණු කියන්න පුළුවන්. හට්ටිය අඟට ලුමි හොදි පොඩ්ඩක් දාලා ලුණු කියන්න පුළුවන්. සුවඳට ලුණු කියන්න පුළුවන්. අද මිනිසුන්ට ඒ හැකියාව නැහැ. අද අර හැඳිමිටේ නුවණක් නැහනේ. අද තියෙන්නේ රයිස් කුකර් එකේ ස්විච් එකේ නුවණ. ඒ නිසා මේ අද නෑ. ඒ නිසා ව්‍යංජනයක් හදද්දී, කෑම හදද්දී, දන් දීමේදී ලුණු බලනවා කියන එක ප්‍රණීත විදියට දන් දීමේ ලක්ෂණයක්. කොච්චර මිරිස් තුන පහ හොඳට දැම්මත් ලුණු ටික ගානට වැටුනේ නැත්තම් රහ එන්නේ නැත. ඒ නිසා මේ රසට දන් දීම ජීවිතේ පුරුදු. තමනුත් රසට කන්ද, අන් අයටත් රසට දන් දෙන්න. ඊළඟ මහා පුරුෂ ලක්ෂණ දෙක දැන් සක්විති රජතුමාට ප්‍රණීත විදියට ලැබෙනවා. ඊළඟට මහා පුරුෂ ලක්ෂණ දෙක තමයි මුදු තරුණ හත් පාදෝ යෝන් අත්පා තිබෙන එකයි ජාල හත් පාදෝ ඕන විදියට අත්පය නැමෙනවා. මේකට මොකද්ද කරලා තියෙන පින්න? මේක පින්න. දැන් සමහර පුංචි ළමයි ඉන්නවා මේ අවුරුදු 15 16 කියන්නේ මේ ශරීරයේ හොඳට තෙල් ගතියට පිරිපුම් බවෙන් තියෙන්න ඕන කාලෙදි මුන්නා කිවාගේ පොඩි කාලෙම රැවුල පැහෙන්න ගන්නවා, ආම රැලි වැටෙන්න ගන්නවා. දැන් අර තරුණ ළමයිගේ මූණේ තියෙන තෙල් ගතිය නෑ. අර තරුණ කමක් එක තියෙනවා මූණේ තෙල් ගතිය. යෝම් බවක් තියෙනවා. දැන් ඉන්නේ උන්ගේ නෑ. වයසට ගිහිලා ආච්චිලා කියලා වගේ. අප මාත් කතා කරන වෙලාවකට අයියේ කියලා බලමුට වයස 18යි. ඉතින් බලමු මොකද්ද මේ කරලා තියෙන කර්මය කියලා මේ ඇත්තෝ. භාග්‍යතුන් වහන්සේ නම් මුදු තරුණ හස්තපාදෝ 80 වෙනි විහෙ රැලි වැටිලා නැහැම. අත්පය ඕන විදිහකට අත්පය නවන්න පුළුවන්. මොකද්ද කරලා තියෙන පින්? මනුස්ස භූත සමානෝ චතුහි සංගාවත්තුහි ජනං සංගාහකෝ අහුසි. ජනයාට සතර සංග්‍රහ වස්තුෙන් දන් දීලා දානේන. මොනවද සතර සංග්‍රහ වස්තු? දානය, දන් දීලා.
පෙය්‍ය වචේන පෙය්‍ය වචේන කියන්නේ ප්‍රිය වචනය අත්චරියා අත්චරියා කියන්නේ අනිත් අයගේ යහපතට අත දෙන එක සමානත්මතාවය කියලා කියන්නේ සමානව සලකනවා ඔන්න ඔය සතර සංඝා වස්තුයෙන් ජනයාට සංග්‍රහ කරලා බොහෝ කාලයක් ඒකේ විපාක විදිහට තරුණ අත්පයනවා ඊළඟ අත්පය ඕන විදිහකට නැවෙනවා විපාකේ එතකොට අද මේ පුංචි අය වයසට ගිහිල්ලා වගේ පේන්නේ සංසාරේ ගත කරදි දන් දීලා තිනව අඩුයි ප්‍රිය වචනෙන් කතා කරලා තිනව අඩුයි හරියට හරිනේ කොල්ලෝ ටිකක් එකතු වුණාම කතා කරන්නේ ගොනා අරකා බූරුවා කියලානේ පටන් ගන්නනේ ප්‍රිය වචන නැහැ ආදරණීය වචන නැහැ ඊළඟට අර්ථචර්යාව අන්නයිගේ දියුණුවට අත දෙන්නේ නැහැනේ යාළුවෙක් යාළුවෙක් ඉගෙන ගන්නවට තරහයිනේ අන්නයි දියුණු වෙනවට කැමති නැහැනේ කකුලෙන් අදිනවනේ සමානාත්මතාවය නැහැනේ අගති ගාමිනී චන්දෙන් ද්වේෂෙන් මොහෙන් බයෙන් අගතිට ගිහිල්ලානේ ඒ වගේ විපාක නාගේ විදියට උපදිනවා තරුණ කමක් නැහැ පින්තුනි දානිය අතර අග්‍රයි ධර්ම දානය ප්‍රිය වචන අතර අග්‍රයි බණහන්ඳ කැමති කෙනාට නැවත නැවත බණ කියන එක ප්‍රිය වචන අතර අග්‍රයි අර්ථචර්යාව අතර අග්‍රයි සද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥාවල සමාදන් කරන එක සමානාත්මතාවය අතර අග්‍රයි සෝවන් අය එක්ක පැහැදිලා යනවා සමානයි සකදාගාමියයි සකදාගාමියයිත් එක්ක පැහැදිලා යනවා ඒක සමානයි අනාගාමියයි අනාගාමියයිත් එක්ක පැහැහෙනවා රහත් වෙච්චයිත් එක්ක පැහැහෙනවා ඒ තමයි සතර සංඝහා වස්තු ඊට පස්සේ තියෙනවා ඒ සතර සංඝහා වස්තු වලින් අන් අයට මේ සංග්‍රහ කරලා ඒකේ විපාක විදියට ලැබෙනවා මුදු තරුණ හස්තපාද ජාල හස්තපාද ඉතින් බුදුරජාන් වහන්සේට මොකක්ද මේ විපාකින් ලැබෙන්නේ සුසංගාහිත පරිජනෝ හෝති සුසංගහිතාස්ස හොಂತಿ බික්කු බික්කුනිය උපාසක උපාසිකායෝ දේවා මනුස්සා අසුරා නාගා ගන්ධබ්බා භාග්‍යතුන් වහන්සේගෙන් මනාව සංග්‍රහ ලබන්න පුළුවන් දෙවියන් මිනිසුන් බ්‍රහ්මයන් නාගයන් සුර අසුර පිරිස බිහි වෙනවා ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ දහම් කතාවෙන් කරුණාවෙන් අනිත් අය අනුකම්පාව ලබනවා දැන් මෙහෙම හිතන්නකෝ අපි සාමාන්‍යයෙන් තවත් කෙනෙකුට උදව් කරන්න යනවා ගෙයක් හදලා දෙන්න යනවා එහෙම නැත්නම් එයාට ඉගෙන ගන්නට උදව් කරනවා එයාට දියුණු වෙන්න උදව් කරන්න අපි හදනවා අපි කොච්චර උත්සාහ කළත් ඒකා ඒකේ පිහිට ගන්න නැහැ ඒකේ වටිනාකමක් නැහැ ඕන් නෑ යාට ඒ අපිට තියෙන උවමනාව යාට නෑ බුදුරජාණන් වහන්සේට එහෙම නෑ බුදුරජාණන් වහන්සේ ලෝකෙට ධර්ම දානීය දෙද්දී ලෝකෙට සංග්‍රහ කරද්දී අනිත් අය සංග්‍රහව ලබන්න නැමෙනවා ඒක බුදුරජාණන් වහන්සේගේ පින් බලයක් සංසාරී සතර සංඝා වස්තුෙන් අන්නයට අනුග්‍රහ කරලා ඒකේ පිනේ විපාකය කී කරු යනිත්තය ඇයිද මඩේ දන ගහන්න කිව්වොත් දන ගහනවනේ ඒ කාලේ පින්වත් බුදුරජාණන් වහන්සේ වදාලා රුන්දමානම් භික්කවේ යදිදං හස්සෝ hina වෙනවා කියන්නේ ඇඳීමක් කියලා වදාලා බුදුරජාණන් වහන්සේ ඉතින් ඉතින් පස්සේ සංඝයා hina වෙන්නේ නැහැ ඒ කාලේ අන්දීතින් බුදුරජාණන් වහන්සේ කාලෙන් ඈතකට මිනිස්සු ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ ළඟ hina වෙන්නේ නැහැ. ඒක ඇඳීමක් කියලා වදාලා. එතකොට මහසෑ මළුවේ වාසය කරද්දී ආය හකාකක hina වෙන්නේ නැහැ. මහසෑ මළුවේ ඉදින් බුදුගුණ කියලා වඳිනවා. ඉතින් ඒ නිසා ඒ කාලේ ශ්‍රාවකයෝ ඒ වචනේම පිහිටියා. ඉතින් බුදුරජාණන් වහන්සේ ගින් පිහිට පිළිසරණ ලබනවා කියනවා. ඒ සතර සංඝා වස්තු වල දන් දීමේ පින්බලයට සක්විති රජතුමාටත් අනිත් අය මේ විදිහට කී කරුයි. ඊළඟ මහා පුරුෂ ලක්ෂණ දෙකක් තියෙනවා. උස්සු ගොප්පැටය. මේ ගොප්පැටය උඩකින් තියෙන්නේ. ඒ කියන්නේ අපේ තියෙන තැන නෙවෙයි ඊට වැඩි උඩින් තියෙන්නේ. උඩු අතට කරකැවි ගිය ලොම් ඇති බව. උද්ධංග ලෝමා. ලොම් උඩ අතට කරකැවිලා තියෙන්නේ ඇයි? ඔය අංග දෙක පිහිටන්නේ
යම්පි භික්කවේ තථාගතෝ පුරිමං ජාතින් පුරිමං භවං පුරිමං නිකේතනං මනුෂ්‍ය භූතෝ සමානෝ බහූ ජනස්ස අත්ථූප සංහිතං ධම්මෝප සංහිතං වාචං භාසිතා හෝසි බහූ ජනස්ස නිධංසේසි පාණිනං හිත සුඛාවහෝ ධම්ම යාගී හෝති පින්වත්නි ඒ ගොප්පැටි උඩින් පීටලා තියෙන්නේ ශරීරේ රොම් උඩ පැත්තට හැරිලා කැරකිලා තියෙන්නේ සංසාරේ ගොඩාක් අනිත්‍යයට ධර්මයේ කියලා දීලා බණ කියලා ධම්ම යාගේ කළා අනිත්‍යයට යහපත් දේවල් කියලා දීලා මතක තබා ගත යුතු දේවල් කියලා දීලා ඒකෙ පින්බලයට ගොප්පැටි උඩින් පීටනවා ඊළඟට එක එක රෝම උඩු පැත්තට කැරකිලා පීටනවා මේ බලන්න අපේ ශරීරවල රොම් කැරකිලා නැහැ සංසාරේ අපි අනිත්‍යයට ගොඩාක් බන කියලා නැහැ ධාම කියලා නැහැ බුදුරජාණන් වහන්සේ ධර්මී කියලා අන්නයට බෝධිසත්ව කාලේ ඒකෙන් මොනවද ලැබෙන්නේ ශරීරේ රෝම එහෙම තිබ්බම ඊළඟට ගොප්පැටි උසින් තිබ්බම මොනවද ලැබෙන්නේ බුද්ධ සමානෝ කිං ලැබති අග්ගෝච හෝති සෙට්ටෝච පාමොක්කෝච උත්තමෝච පවරෝච සබ්බ සත්තානං සියලු සත්වයන් අතර අග්‍රයි ශේෂ්ඨයි පවරයි උත්තමයි බුදුරජාණන් වහන්සේ තුන් ලෝකෙම අග්‍රයි බුදුරජාණන් වහන්සේ තුන් ලෝකෙම අග්‍රයි ඒ අග්‍ර බවට පිහිටිය ශරීර ලක්ෂණේ තමයි ගොප්පැටේ උසින් පිහිටියා ඒ වගේම ඒ රෝම කූප උඩු පැත්තට කැරකිලා තිබ්බා ශේෂ්ඨ වෙනවා අනිත් අය අතරතුර අතර හේතුව ඒ කෙනා බොහෝ කාලයක් ධර්ම යාගේ කරලා ඊළඟට තියෙනවා දැන් ඒ නිසා ධර්මයේ දේශනා කිරීමෙන් අන් අයට ධර්මී කියලා දෙන එකේ ධර්ම යාගේ කියලා දෙන එකේ විපාක තමයි පින්වතුනි දෙවියන් මිනිසුන් අතර ඉපදිද්දී එයා ශ්‍රේෂ්ඨ කෙනෙක් වෙලා උපදින්නේ හීන නීචෙක් වෙලා උපදින්නේ නැහැ පහත් මිනිහෙක් වෙලා උපදින්නේ නැහැ ශ්‍රේෂ්ඨ කෙනෙක් වෙලා උපදිනවා ඊට පස්සේ බුදු කෙනෙක්ගේ සංසාරේ නැවත නැවත ගොඩාක් අසංකීය කල්පලක්ෂ ගණන් ධර්මයාගේ කරපු නිසා පින්වතුනි තුන්ඩිලෝ වාද කියලා තියෙනවා ඌ මේ සූකරෙක් කියලා ඌරෙක් කියලා සංසාරේ ඉපදිලා මහ බෝධිසත්වයෝ ඒ ඌරව අල්ලන් ආපු 30 දිනෙකට ඒ තුන්ඩිල කියන සූකරයා මේ ධර්මයේ කියනවා ඒ ධර්මයේ අහල රජතුමා අහලා අවුරුදු 60,000ක් ඒ තුන්ඩිල අවවාදයන්ව රටපාලනය කරනවා. ඉතින් එදා ඒ සූකරයාගෙන් ඉස්සල්ලාම අහලා ඒ දහමට හික්මෙච්ච 30 දෙනා සංසාරේ ඒ ආපු උරුමේ අපේ බුද්ධ ශාසනේ බුදුරජාණන් වහන්සේ ළඟ පැවිදුණු 30 දෙනා බද්දවග්ගිය කුමාරවරු බුදුරජාණන් වහන්සේ බද්දවග්ගිය කුමාරවරු දමනය කරන්නේ කලින් සූකරෙක් වෙලා ඉඳලා තමන් අල්ලන්ට ආපු 30 දෙනාට බණ කියපු උරුමෙට. දැන් ඔබ මේ ධර්මය අහනවා. එතකොට මේක අපි කියමු දෙව්ලොව අතර අපි ඔක්කොම ඉපදුනා කියන උපමාවක්. එතකොට දෙවියන් අතර බණ කියද්දී මුත් අනිත් දෙවිවරු කෙසේ වෙතත් මේ ඔක්කොම එකපාරම කන් යොමු කරනවා. හේතුව මනුෂ්‍ය ලෝකෙත් ඔහුගෙන් බණ අසා ඇති නිසා. ඒ උරුම එනවා ඒකයි පින්වතුනි මම අපි කියන්නේ නිතර සත්පුරුෂයොත් එක්ක ඉන්න සත්පුරුෂය ඇසුරු කරන්න සත්පුරුෂයන් එක්ක යාළු වෙන්න දැන් මේ මිහි මණ්ඩලේ ඉන්න උතුම් සත්පුරුෂෙක් තමයි අපගේ පරම පූජනීය ලොකු ස්වාමීන් වහන්සේ උන්වහන්සේ ගොඩාක් ධර්ම යාගේ කළා ඒ උත්මයා ගැන සිත පහදවාගෙන ওই උත්මයා ඇසුරු කරගෙන වාසය කරනකොට අපිට කෙසේ වෙතත් හොඳටම පැහැදිලි වුණාන්සේ සතරෙන් නිදහස් වෙයි. ඒ සත්පුරුෂයන්ගේ ඇසුර තිබ්බ නිසා ඒ උරුමෙට පිහිට ලැබෙනවා. දැන් අර ඌර වට කරගෙන ආපු 30 දෙනා එදා වචනයක් කියලා දමනය කරපු උරුමෙට බද්දවග්ගිය කුමාරු 30 දෙනා දමනය වුණානේ. ඒකයි. ඊළඟට තියෙනවා මහපුරුෂ ලක්ෂණය ඕලු මොයකුගේ බඳු කෙන්ඩා ඒනි ජංගු යම්පි බික් බුදුරජාණන් වහන්සේ බොහෝ කාලෙ බොහෝ ජීවිතවල අන්න
සක්කච්ඡං වාචේතා අහෝසි සිප්පං වා විද්‍යං වා චරණං වා කම්මං සංසාරේ සිල්ප දෙනකොට කිංති මේ කිප්පං විජානියු කිංති මේ කිප්පං පටිපජ්ජේයු නචිරං කිලිස්සෙයුන්ති අනේ මේ ශිෂ්‍යෝ මේවා ඉක්මනට ඉගෙන ගනිත්වා හොඳට ඉගෙන ගනිත්වා මෙහෙම ඉගෙන ගනිත්වා කියලා ගුරු මිස්ත්‍රිය නැතුව හොඳට ශිල්පේ දෙනවා උගන්වද්දී හොඳට කියලා දෙනවා යම් කරුණා තේරුම් කරද්දි තේරෙනකල් කියලා දෙනවා වටින් ගොඩින් ගහන්නේ සංසාරේ ගොඩාක් අනිත් අයට සකසලා ශිල්පේ දුන්න නිසා ඒනි මුෙක්ක වගේ කෙන්ඩා පිහිටනවා ඉතින් ඒකේ විපාකේ මොකන්ද ඒකේ විපාකේ තමයි බුද්ධෝ සමානෝ කිං ලබති යානි තානි සමනාරහති සමනංගානි සමනෝප භෝගානි සමනුච්චවිකානි තානි කිප්පම් පරිලබති ශ්‍රමණයන්ට ඕන දේවා ලීක්මනට ලැබෙනවා බුදුරජාණන් වහන්සේ හිතුණ මම මහාන වෙන්න බෝධිසත්ව කාලේ මම මහාන වෙනකොට පොරවන්නේ මොනවද කියලා ගටිකාර බ්‍රහ්මරාජයා පරිස්කාර කෙනක් දෙනවා සම්මා සම්බුදු වුණාට පස්සේ මං දානි වල දන්නේ මොකෙන්ද හිතපු ගමන් සතරවරන් දෙවියෝ පාත්‍ර ගෙනත් දෙනවා උන්වහන්සේට ගල්ලෙන් වන විහෙර විහාර ආරාම බුදුරජාන් වහන්සේට ඒ ශ්‍රමණයන්ට ඕන දේවල්ම ලැබෙනවා හේ හේතුව සංසාරේ සකසල සිල්ප දීලා අද ඉන්න අයට ඕන දේවල්ද ලැබෙන්නේ අනවශ්‍ය දේවල් ලැබෙන්නේ මක්නිසාද සංසාරේ ශිල්ප අනිත්‍යයට දීලා තියෙන උඩින් පල්ලෙන් එතකොට ඕන දේවල් ලැබෙන්නේ නැහැ දැන් පුංචි ළමයිට ඕන නැති දේවල් නේ ලැබිලා තියෙන්නේ ඕක හොඳයි හොන් ගුරුවරුන්ට මම අපි දැකලා තියෙනවා පන්තියේ උගන්වන උට එක පාඩම අදිනවා සතිය දෙක උන්දගේ ටියුෂන් එකේ දවසින් පාඩම කියලා දෙනවා කර්මයේ තමයි සංසාරේ යෝග්‍ය කාමේ හම්බෙන්නේ ගෑණියෙක් හම්බෙනවා ඕනම නැති එකේ දරුවෝ හම්බෙනවා මුළු සංසාරේම මුළු මේ වංශෙම නැහන දරුවෝ හම්බෙනවා සුදුසු නැති දරුවෝ හම්බෙනවා වාහනයක් හම්බෙනවා කසි කබල් එකක් සුදුසු නැති වාහන හම්බෙනවා සුදුසු නැති ගෙවල් හම්බෙනවා අමනුෂ්‍ය ප්‍රශ්න තියෙන නඩු හබ තියෙන ඉඩම් හම්බෙනවා සුදුසු නැති දේවල් හම්බ වෙනවා අද කාලේ හැටියට කිව්වොත් එහෙම හොඳ ස්මාර්ට්ෆෝන් එකක් හම්බ වෙනවා ඒ සංසාරේ තමන් සකසල අන්නයට හොඳට ශිල්පී දීලා නැත්තම් හිත ඉක්මනට හිත නැමෙනවා ඒකට නුසුදුසු දෙයට බුදුරජාණන් වහන්සේ සංසාරේ සකසලා දන් දීලා තියෙන නිසා සුදුසුම දේ තමයි හම්බ වෙන්නේ. හොඳම ගුරුවරය හම්බ වෙනවා. හොඳම ධර්මයේ හම්බ වෙනවා. හොඳම තැන හම්බ වෙනවා. අවශ්‍ය දේම හම්බ වෙනවා. දැන් මේ අනවශ්‍ය දේවල් හම්බ වෙන්නේ නුසුදුසු තැන යෙදෙන්නේ ඒ ඔක්කොම සංසාරේ ශිල්ප දීලා නැහැ. වටින් ගොඩින් ගහලා. හොඳ ගුරුවරු ඉන්නවා. ඒ අයත් නම් සසරේ ගොඩාක් යහපතක්. ඒ නිසා ඔබ ගුරුවරයෙක් නම් අන්නයට ශිල්පයක් දෙන කෙනෙක් නම් හොඳට දෙන්න ඉක්මනට ඉගෙන ගන්න කොහොමද කියලා බලන්න ඊට පස්සේ එයාට තේරෙන්නේ කොහොමද කියලා බලන්න තේරෙන විදිහට දෙන්න ඉතින් ඒ නිසා ඔන්න සංසරි තමන් කරන දේවල් ඒකට පිළිතන එක තමයි ඒනි ජංගා කියලා කියන්නේ මොකද්ද ඕලුමුවෙකුගේ බඳු කෙන්ඩා දැන් කෙන්ඩා මහා පතට තියෙන මිනිස්සුන්ගේ මහාතට තියෙනවා කේල් ගස් වගේ ඒ ඉතින් සංසාරේ තමන්ම අනිත්‍යයට යටිපූට්ටු කරලා උගන්වපු ඒ වගේ විපාක හරියට ශිල්පයක් දෙන්නේ නැහැ මොකක් හරි කොනක් තියාගෙන තමයි කියන්නේ බණ භාවනා වුණත් එහෙමයි හොඳට භාවනා වුණත් මුල ඉඳලා අගට හොඳට විස්තර කරලා දෙන්න ඕන. නෑ ওই ටික කරන්න ඊට පස්සේ ඇවිල්ලා මගෙන් අහන්න. අන්න ශිල්පේ හරියට දීලා නෑ. හා හා ඕක හරි ඕක ඊට පස්සේ ඇවිල්ලා කියන්න. ඔයා විතරක් කියන මෙයා ඉඳලා කියන්න හරියන්නේ නෑ. කුටු කුටුක ගා කමටහන් දෙන එක පැහැදිලිව ශිල්පේ දීම නෙවෙයි. එස හැම පැත්තෙම තියෙනවා. ඊළඟට තමයි සිනිදු සිවියක් ලැබෙන එක සුකුමච්චවේ බලමු කොහොමද කරලා තියෙන පින
සිනීදු සිවියක් මේ දූවිලි රඳින්නේ නැති සිවියක් ඒ තමයි ඒකේ විපාකේ පින්වත්නි ශ්‍රමණයම් බ්‍රාහ්මණයම් දැන උගත් මිනිසෙක් ළඟට ගිහිල්ලා පරිපුච්චිතාවෝ සයහනවා මෙයා කිම් බන්තේ කුසලං කිං අකුසලං කුසල් මොනවද අකුසල් මොනවද වැරදි මොනවද හරි මොනවද මේක හරිද මේක වැරදිද මෙහෙ මේක සේවනය කරන්නද මේක සේවනය කරන්න එපායිද කිම් මේ කර්යමානානං දීඝරත්තානං අහිතාය දුක්ඛායස්ස මේක කළොත් මට ගොඩක් කාලයක් කරදර වෙයිද අයාපත පිණිස පවතීද මේක කළොත් හොඳ හිතසුව පිණිස පවතීද කියලා අනිත් අයගෙන් හොඳ නරක ගිහිල්ලා අහනවා දැන් අපි කියමුකෝ අපි වැඩසටහනක් තියලා ප්‍රශ්න විචාරක වැඩසටහනක් මේ ප්‍රශ්න සාකච්ඡා වෙලාවක් දීලා චිත්තෙව්වොත් එහෙම ඒ වගේ අහන්නේ මොනවද වෙන්නේ දේවල් කුසල අකුසල නෙවෙයි අහන්නේ ඒ නිසා භින්වත්නි ධර්ම සාකච්ඡාව ශ්‍රමණයන් වහන්සේලාගෙන් යමක් අහන එක දැන උගත් කෙනෙක් මේක හරිද වැරදිද කියලා අහන එක සංසාරයට ගොඩාක් යහපත විශාල බලවත් කුසලයක් අහන එක ඒකේ පිනේ විපාකයක් විදිහට සියුම්ම ලැබෙනවා සියුම්ම ලැබෙනවා දෝවිලි රඳින්නේ බුදුරජාන් වහන්සේගේ ඒකේ විපාකේ මොකද්ද මහා පඤ්ඤෝ හෝති මහා ප්‍රඥාව පුතු පඤ්ඤෝ පැතිරිගේ ප්‍රඥාව ඊළඟට හාස පඤ්ඤෝ ප්‍රීතියත් සමග ඉක්මනට යෙදෙන නුවණක් ජවන පඤ්ඤෝ වේගවත් නුවණක් තික්ක පඤ්ඤෝ කෙලෙස් නසන නුවණක් නිබ්බේධික පඤ්ඤෝ අවබෝධයෙන් කලකිරීම ඇති කරන නුවණක් උපදිනවා නාස්ස හෝති කෝචි පඤ්ඤාය සදිසෝවා සෙට්ටෝවා සබ්බ සත්තාන බුද්ධෝ සමානෝ ඉදං ලබති අකනිතා බ්‍රහ්ම ලෝකේ දක්වා තුන් ලෝකෙම බුදුරජාණන් වහන්සේට සමාන නුවණක් තියෙන කෙනෙක් නැහැ නුවණ උපදින්නේ අන් අයගෙන් අහන්න ඕන මේක කොහොමද කරන්නේ හරිද වැරදිද කියලා ශිෂ්‍යයන් වහන්සේලා ගුරුවරියක් යටතේ ඉන්න ගුරුවරියකින් අහන්න ඕන ස්වාමීනි මේක කොහොමද මේක හරිද මෙහෙම කරන්න යනවා එතකොට ඒක අපිට නිකන් කතා බහ කිරිල්ලක් නමුත් මේ යමක් අහන එකේ විපාක තමයි සංසාරේ ප්‍රඥාවන්ත උපදිනවා හැම ගොරහැඳි කියන්නේ කරකසයි කියන්නේ හැම සිනිඳු නෑ කියන්නේ සංසාරේ අපි අනිත් අයගෙන් හොඳ නරක අහලා නෑ හොඳ නරක අහලා නෑ හැම ගොරහැඳි අහලා ඒ වෙලා තියෙන්නේ ඒකේ විපාකයක් විදිහට අපිට එන්නේ මොලේ නෑ කියන්නේ නුවණ නෑ අපි ඇඟේ දූවිලි කුණු තට්ටු රැඳිලා තිනවා කියන්නේ ඒ හැම සිනිඳු නෑ. එතකොට ප්‍රඥාව ඇති වෙන්නේ හොත නරක අහන්න ඕන. නොතීරණ දේවල් අහලා දැනගන්න ඕන. බෝධිසත්ත්වය බොහෝ කාලයක් සංසාරේ පින කළා. සුවන්න වන්නෝ ගොඩාක් ලස්සන වෙලා රත්තරම් පාටින් ඉන්නවා. මොකද්ද හේතුව? අකෝදනෝවෝසි කොරෝදකලේ නෑ බොහෝ කාලයක් සංසාරේ අනුපායාස බහුලෝ තරහාය නිතර අර පුපුරව පුපුරව ඉන්නේ බහුම්පි උත්තෝ සමානෝ නහම්බි සජ්ජී කියාගෙන කියාගෙන යන අනිත් අය ගොඩෝ කියද්දින්වත් තරහා යන්නේ සමහර අයට තරහා යන්නේ නෑ වැඩිපුර කියන්නේ යනට තරහා යනවා ඊට පස්සේ නෙ කුප්පි කිපුන්නේ න ව්‍යාපජ්ජි තරහ ගත්තේ නෑ නම් පතිත්ටි පිහිටන්නේ තරහ හිතේ පිහිටලා තියෙන්නේ න කෝපංච දෝසංච අපච්ඡයන්ත පාත්වාකාසි හිතට තරහ කමනාපයක් ආවත් ප්‍රකට කරවල යාට එකින් අපහසුවක් වෙන්න දෙන්නේ නෑ ඉතින් ඒ වගේම තව පිනක් කළා ඔන තරහ ගන්න ඇති එක ලස්සන වෙන්න එකක් බාහිරව කරන පිනක් තමයි දාතාච අහෝසි සුකුමානං කෝපංච සුකුමාන මුදුකාන අත්තරනානම් පාපුරනාන අතුරන දේවල් පොරවන දේවල් පූජා කරලා තියෙනවා සිනීදු දේවල් හොඳ මෙට්ට හොඳ බෙක්සීට් සිනීදු ඒවා සැප පහසුව පූජා කිරීමේ විපාක තමයි පාපිසි වුණත් සැප පහසුව පූජා කළාම හැම රත්තරම් පාට වෙන ලස්සන වෙනවා මේක බොහෝ කාලයක් සංසාරේ කළා
කියනවා මේ හැම ලස්සන වෙන්නේ උන්වහන්සේ පින් හතරක් පුරලා තියෙනවා. එකක් තමයි ආමිෂ දාන දීලා තියෙනවා, වස්ත්‍ර දාන දීලා තියෙනවා, කොසු පූජා කළා තියෙනවා. ඒ වගේම ක්‍රෝධ නොකර ඉඳලා තියෙනවා. ওই පින්කම් හතරෙන් තමයි කියනවා කෙනෙක් ලස්සන වෙලා උපදින්නේ. ආමිෂ දාන, වස්ත්‍ර දාන, කොසු දන් දීම, ක්‍රෝධ නොකිරීම. බුදු කෙනෙක් වුණාට පස්සේ රත්තරම් පාටයි. මොකද්ද ලැබෙන විපාකේ? ලාභී හෝදි සුකුමානම් මුදුකානම් අත්තරනානම් පාපුරනානම්. බුදු වුණාට පස්සෙත් යම් යහනක සැතපුනොත් සනීපයි. යම් සිවුරක් පෙරෙව්වොත් ඒක සනීපයි. ඊළඟට පුංචි ලේන්සුවක් අතට ගත්තත් ඒක සනීපයි. අපහසුවක් නැහැ එකෙන්. හරි සැප පහසු උපදිනවා වස්ත්‍රවලින්. ඒක තමයි ඒකේ විපාකේ. දැන් කො සමහර අය බලන්න නිදා ගන්න ගියාට පස්සේ ඇඳේ කැරකෙනවා. එහි පෙරලෙනවා, මේ පෙරලෙනවා. සැප නැහැ. ඇඳුමක් ඇඳලා ඊට පස්සේ ඒක එහි දානවා, මෙහි දානවා. ඒ ඇඳුමින් එයාට සැපක් නැහැ. ඒ අඳින ඇඳුමින් සැප උපදින්නේ සනීප. ඒකට අද තියෙන සරල වචනය තමයි සනීපයි. ඇඳක නිදා ගන්න ගියාම සනීපයි. බෙක්ෂීට් එකක් පොරපොම සනීපයි. වස්ත්‍රයක් ඇඳලා පස්සේ සනීපයි. ඒ සනීපේ කියන එක එන්නේ සැප පහසු උපදින්නේ සංසාරේ ක්‍රෝධ නොකර හිටින කෙනාට, වස්ත්‍ර කොසු දන් දෙන කෙනාට, ආමිෂ දන් දෙන කෙනාට. ඉතින් බුදුරජාණන් වහන්සේ ගල්පල්සතේක සැප්තපුණත්, සක්‍රයාගේ පාණ්ඩු කම්බල සෛලාසනයේ සැතපුණත්, ඒ වගේම තනකොළ ගොඩක සැතපුණත්, සිවුර උඩ සැතපුණත්, ඒ හැම තැනම බුදුරජාණන් වහන්සේට සනීපයි. එතකොට ඒ සනීපයක් උපදිනවා කියන්නේ බුදුරජාණන් වහන්සේට බාහිරව තියෙන ලක්ෂණේ තමයි ඇඟ රත්තරම් පාටයි. බුදුරජාණන් වහන්සේ රත්තරම් පාටයි. ඊළඟට තියෙනවා කොපුවක බහලු දෙයක් පරිසි පුරුෂ නිමිත්ත කෝසෝහිත වත්ත ගුය. ඒක උපදින්නේ පින්වතුනි සංසාරේ ගමන් කරද්දී අතරමං වෙච්ච අය මුණගස්සලා. අදු අම් දම්මලත් පුතා වෙනවා, පුතා අතරමං වෙලා මුණගස්සලා. අම්මලාට පුතාලා, පුතාලා අම්මලාට මුණගස්සවලා. වෙන් වෙච්ච අය මුණගස්සලා ගොඩාක් කාලයක් සංසාරේ පින කළා. ඔන්න හොඳ පිනක් ඔය සමහර පින්කම් වලදී මේ නිවේදනය කරනවානේ මේ ලවුඩ් ස්පීකර් දාලා. ඔන්න අහවල් ගමෙන් ආපු පුතා අතරමං වෙලා මේ කාර්යාලය ළඟ ඉන්නවා. අම්මා ඇවිල්ලා බාර ගන්න. දැන් ඇත්තට මේ නිවේදනය දෙනකොට එයා දන්නේ නැති වුණාට යර පිනක් සකස් වෙනවා. අතරමං වෙච්ච අය මුණගස්සවනවා. අතරමං වෙච්ච අය මුණගස්සවනවා. ඒකේ ආනිසංසය තමයි පහූත පුත්තෝ හෝති අනේක සහස්සංකෝ පනස පුත්තා භවಂತಿ චූරා වීරංග රූපා. දරුවෝ උපදිනවා බුදුරජාණන් වහන්සේට සූර වීර පරාක්‍රමයෙන් යුතු ශ්‍රාවක පුත්‍රයෝ. අන්නයි මුණගැස්වීමේ විපාක. තමන්ට ලෝකේ ඉන්න හොඳම පුතාලා ටික හම්බ වෙනවා බුදුරජාණන් වහන්සේට. මේ ලෝකේ බුදුරජාණන් වහන්සේ හැරෙනකොට ප්‍රඥාවෙන් අග්‍රම කෙනා සාරිපුත්තයන් වහන්සේ මෙන්න පුතෙක් විදිහට ලැබුණා. මේ පෘථුවියේ තරම් අතක් මවලා මේ පෘථුවිය අනිත් පැත්තට පෙරලන්න පුළුවන් ඍද්ධිමතුන් අතර අග්‍ර පුතෙක් ලැබුණා. ඉරහඳ අත ගන්න පුත්‍රයෝ ලැබෙනවා. රහතන් වහන්සේලා විරාගි භවෙන් මිහි මණ්ඩල සලිත කරපු මහා කශ්‍යප මහරහතන් වහන්සේ වගේ පුත්‍රෙක් ලැබුණා. කල්පයක් පුරා තෙද බල පවතින අඟුලිමාල තෙරඳුන් නැමැති මහා තෙදවත් පුත්‍රෙක් ලැබුණා. දුටු දුටුවන්ගේ ශෝක දුරු කරවන මිහිරි බණපද දෙසෙන ආනන්ද නම් වූ පුත්‍රෙක් ලැබුණා. බොහෝ පුතාලා. අපි ඔක්කොම බුදුරජාණන් වහන්සේගේ පුතාලා. බුදුරජාණන් වහන්සේට ගොඩාක් පුතාලා හම්බ වෙනවා. ඒ බුදුරජාණන් වහන්සේ අන්න එකතු කළා. හදි හෝනියන් කළා, කොඩි වින කරලා, අම්මලාගෙන් පුතාලා වෙන් කරන, ස්වාමියාගෙන් බිරිඳ වෙන් කරන, කේලම් කියලා මිනිස්සු මිනිස්සු බිඳවන අයට සංසාරේ දරුවෝ නැහැ. හම්බ වුණත් නීච දරුවෝ. පවුලේම දෙලිගාන දරුවෝ. කවදාවත් හදි හෝනියන් කළා මිනිස්සු වෙන් කරන්න එපා.
කරුණ කියලා පවුල් කඩාහිරවන්න එපා. වෙන් වෙන එකතු කරන්න. ගිහි මිනිසුන්ට කරන්න පුළුවන් පින. තමන් කරන දේ තමන් දෙනවා. බුදුරජාන් වහන්සේට නිග්‍රෝධ පරිමල්ල නුගරුකක් වගේ පිරිපුන් ශරීරයක් සිටගෙන ඉඳලා ධනෙයි සල්ලන්න පුළුවන්. ඒ මහපුරුෂ ලක්ෂණ දෙක ලැබෙන්නේ ඇයි? සංසාරේ ගොඩාක් ජාතිවල ගොඩාක් ජාතිවල මහා ජන සංඝහං සමෙක්කමානෝ සමන් ජානාති ගොඩාක් ජනතාව අතර ඒ ජනතාව දැනගෙන තියෙනවා මෙයා මෙහෙම කෙනෙක් මෙයා මෙහෙම කෙනෙක් පුරිසං ජානාති පුරිස විශේෂං ජානාති මෙයා මේකට දස්සයි මෙයා මේකට දස්සයි කියලා සුදුසු කෙනාට සුදුසු දේ දීලා මෙයාට මේක කරන්න පුළුවන් මෙයාට මේක කරන්න බෑ මට නම් මේක කියනකොට අද යුගයේ පිනක් කරන කෙනෙක් මට හම්බුනේ මගේ ගුරු ස්වාමීන් වහන්සේ අපේ ලොකු ස්වාමීන් වහන්සේ දන්නවා මෙයාට මේක කරන්න පුළුවන් මෙයාට මෙයාට බණ කියන්න පුළුවන් මෙයාට වන්දනාව කරන්න පුළුවන් මෙයාට පරිපාලනය කරන්න පුළුවන් මෙයාට ගොඩනැගිලි සම්බන්ධව තේරෙනවා මෙයාට බණ භාවනාව ගැන උපදෙස් දෙන්න තේරෙනවා මෙයාට සමාජයේ කරුණ වලට උපදෙස් දෙන්න තේරෙනවා මෙයාට පිරිසක් එකතු කරන්න තේරෙනවා මෙයාට පූජාවක් සංවිධානය කරන්න තේරෙනවා මෙයාට මිනිසුන්ට කරුණ කියන්න තේරෙනවා ඒ පුරුෂ විශේෂ උන්වහන්සේට තේරෙනවා සුදුස්සාට සුදුසු තැන දීලා තියෙනවා යම් කිසි කෙනෙක් සුදුස්සාට සුදුසු තැන දෙනවා නම් බුදුරජාණන් වහන්සේ ගොඩාක් කාලයක් ඒක කරපු නිසා සසරේ පිරිපුන් ශරීරය සිටගෙන නැවෙන්න නැතුව ධනෙයි සල්ලන්න පුළුවන් ඒකේ විපාකය මොකන්ද සම්බුදුනා මොකද ලැබෙන විපාකේ අඩ්ඩෝ හෝති මහද්දනෝ මහාභෝගෝ තස්සිමානි දනානි හොಂತಿ බොහෝ ධනේ ලැබෙනවා සියයති දන් සද්දා දනං සීල දනං හිරි දනං ඔත්තප්ප දනං සුත දනං චාග දනං පඤ්ඤා දනං සත්තාරි ධනය ගොඩාක් සද්ධාවන්තයි සීලවන්තයි ත්‍යාගවන්තයි මේ බුද්ධ ශාසනේ ධනවත්ම කෙනා වෙනවා බුදුරජාණන් වහන්සේ මේ ශීල දේවල් අතර ධනවත් ඇත්තටම බලනකොට අපේ ලොකු ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධා සීල සුත ත්‍යාග අතරින් මේ ලෝකේම ධනවත් කෙනා. උන්වහන්සේට ශ්‍රද්ධාව ඇති වුණේ බුදු කෙනෙක් ගැන. ඒ කරුණාවලනේ අපිට ශ්‍රද්ධාව ඇති වුණේ. උන්වහන්සේටනේ ධර්ම ඉගෙන ගන්න ආසහිතුනේ. උන්වහන්සේටනේ සූත්‍ර ඉගෙන ගන්න ආසහිතුනේ. අපි කිව්ව නිසා ආපු අයනේ. බුදුරජාණන් වහන්සේ සංසාරේ ගොඩාක් ඒ පින කළා. ඒ පින කරලා උන්වහන්සේට ලැබිච්ච ධනය ශ්‍රද්ධා ධනය. මොකද්ද කරපු පින? ඒ තමයි සුදුස්සාට සුදුසු තැන දෙන එක. ඒ නිසා සුදුස්සාට සුදුසු තැන දෙන එක පිනක විපාකයක්. ඔයාලා උනත් පොඩි පූජාවක් උනත් මෙයාට පූජාව ගෙනියන්න පුළුවන්. මෙයාට ගිලම්පස හදන්න පුළුවන් මෙයාට මල් සැරසිලි පුළුවන් කියලා ඒ සුදුසු අයට ඒ වැඩ කටයුතු බෙදලා දෙන එක පිනක්. එයා දන්නේ නැති වුණාට. ඒකේ පිනේ විපාක තමයි මහා ධනවත් වෙලා උපදිනවා. සක්විති රජු වුණාට පස්සේ ගොඩාක් ධනවත්. ඒකට අද අපේ රටවල් දුප්පත් වෙලා තියන්නේ ඇයි? ඒ රටවල් වල පහළ වෙන රජවරු සංසාරේ විසුදුසුට සුදුසු තැන දීලා නැහැ. ඒ නිසා උන්ගේ රටවල් දුප්පත්. ගිවල් දුප්පත් ඇයි සුදුස්සාට සුදුසු තැන තියලා නැහැ සීය පුබ්බද්ද කායෝ සිංහෙක් වගේ ශරීරයක් තියෙන්නේ ඒ වගේම මසින් පිරුණ පිටිකය තියෙන අර චිත්තන්තරෝ අර පිටිකොන්දේ මස් නැතුව මේ ඥානාවක් නැතුව ඒ වගේ ශරීරයේ හොඳට වටව තියෙන්නේ ඒ මහා පුරුෂ ලක්ෂණ ලැබෙන්නේ කුමක් කළොත්ද ඒ සංසාරී ගත කරද්දී හිතකාමෝ පාසුකකාමෝ යෝගක්ඛේම කාමෝ බොහෝ ජනයාට අර්ථේ කැමති හිත කැමති පහසු හදන්නමයි හිතන්නේ දැන් මං කිව්වේ අපිට පිනක් අපි කියනවා සෑය ළඟදී වුණ දැන් නම් ඉඩ ඇති පොඩ්ඩක් මේ පැත්තට එන්න අර වටේ පැදකුණු කරන අයට හොඳට වඳින්න ඒතර පහසුව ඊට පස්සේ තවක් කෙනෙකුට අපහසුයක් වෙන විදිහට ඉන්න එපා ඒ අනිත්යට පහසු හදන එක ඒක පිනක් ඉතින් මේ බුදුරජාණන් වහන්සේ සංසාරේ කෙනෙක් ශ්‍රද්ධාවෙන් සීලයෙන් සුතෙන් තියාගෙන ප්‍රඥාවෙන් වැඩෙන්නේ කොහොමද මෙයාලා දියුණු වෙන්නේ කොහොමද දරුවෝන්ගෙන් දියුණු වෙන්නේ බහුභෝගවලින් දියුණු වෙන්නේ කොහොමද කියලා අනිත් අයගේ දියුණුව ගැන හිතලා තියෙනවා
ඒකේ විපාකයක් විදිහට තීජාන්විත ශරීරය අනිත් අයගේ දියුණුව කැමැති බව ඉරිසියා නොකිරීම ඉරිසියා කරන අය සංසාරේ ඉපදෙන්නේ මල පෙරේත රූපවලින් දැක්ක ගමන් චික් කියන විදිහට ඉපදෙන්නේ ඉරිසියා නොකරන අය සංසාරේ උපදිනවා දැක්ක ගමන් සිංහී දැක්ක වගේ තේජස බුදුරජාණන්සේක සංසාරේ කළා තියෙනවා ඒ වගේම හොඳට පිරිපුන් ශරීරයක් තියෙනවා පිටිකොන්දේ කාණුවක් වගේ නෑ එතකොට අපේ කාණුවක් වගේ තියෙන්නේ ඊළඟට මේ ශරීරයේ මේ සාමාන්‍ය විදිහට තියෙන්නේ සංසාරේ අපි අන් අයගේ දියුණුව කැමැති වෙලා නෑ මිනිස්සුගේ දියුණුව කැමැති වීම පුදුම පිනක් වෙනවත්නේ බුදු කෙනෙක් වුණාට පස්සේ මොකද ලැබෙන්නේ න පරිහායති සද්ධාය සීලේන සුතේන චාගෙන පඤ්ඤාය පින්වතුනි ශ්‍රද්ධා සීල සුත තියාග ප්‍රඥාව වලින් පිරිහෙන්නේ සංසාරේ උපං කුසල් වලින් පිරිහෙන්නේ ඔන්න ඉරිසියා නොකිරීමේ විපාක අන් අයගේ දියුණුව කැමැති වීමේ විපාකේ තමයි තමන්ගේ කුසල් පිරිහෙන්නේ දැන් මේ කාලයක් සිල් රකින්නවා සිල් කැඩෙනවා කාලයක් ශ්‍රද්ධාවන්තව ඉන්නවා ආය කාලයක් බණපදයක්වත් අහන්නේ ඇයි මේ අඩු වැඩිවීම ඇයි මේ පිරිහෙන දේවල් ඒ වනායි සංසාරේ ඉරිසියා කිරීම අන් අයගේ දියුණුව කැමැති වෙලා නැහැ ඒ නිසා ඊළඟ ජාතියකවත් එක විදියට කුසලයේ පිහිටලා රැකිලා ඉන්න තියෙන පින මොකද්ද අන් අයට ඉරිසියා නොකිරීම ඉතින් බුදුරජාණන් වහන්සේට මේ පින විපාක දුන්නා බුදුරජාණන් වහන්සේ කිසිම ගුණයකින් පිරිහුන්නේ නැහැ ඊළඟ මහා පුරුෂ ලක්ෂණේ රසග්ග සංගී ඒ කියන්නේ රසනහර තියෙනවා. ඇයි ඒ රසනහර තියෙන්නේ? කලින් ජීවිතවල සත්තානං අවේටක ජාතිකෝ අවෝසි පානිනාවා ලිඩ්ඩුනාවා දණ්ඩේනවා සත්තේනවා. බොහෝ කාලයක් සංසාරේ අනිත් අය විහෙසවල නැහැ. ගලකින්වත් ගහලා නැහැ සතෙකුට. දඬු මුගුරු ඇරන්නේ නැහැ. බොහෝ කාලයක් සංසාරේ ඒකේ විපාකයක් විදිහට තමයි පින්වත්නි රස නහර ඇති වෙනවා. ඒකේ විපාකයක් මොකද්ද? ඒකේ තියෙන පින්වතුනි අනිත් අය වෙහෙසවල නැහැ කියන එක විග්‍රහ කරනවා. මේ තර්ජනය කළා නැහැ කිසිම කෙනෙක්. උඹ මෙහෙම වුණොත් මේක කරනවා කියලා තර්ජනය කළා නැහැ. ඒ සිර කළා නැහැ. ජනතාව පීඩාවට පත් කළා නැහැ. ඒකේ විපාකයක් විදිහට රසග්ග සංගී ලැබෙනවා රස නහර ඒකේ ආනිසංසය මොකද්ද ඒ තමයි සමව පැසවන ග්‍රහණියක් හොඳට දිරවනවා කන බොන දේවල් හොඳට දිරවනවා අජීර්ණ නැහැ ශරීරේ සැප බහුලව ඉන්නවා එහෙනම් මේ අජීර්ණෙන්නේ දිරවන්නේ නැත්තේ සැපක් නැත්තේ මිනිසුන්ට සංසාරේ අනිත් අය වෙහෙසටපත් කරවලා ඊළඟ මහා පුරුෂ ලක්ෂණේ අබිනීල netto නිල්වන් net තියනවා අලුත උපන් වහු පෙටික්ගේ වගේ ඇස් තියනවා ලুকু ඇස් ඇස් ලুকুයි ඊට පස්සේ ඒකේ මොකක්ද ඒකට කළා තියෙන පින මේ ඇස් නිල් පාට වෙන්න මේක හරි පුදුම පිනක් ඒ තමයි සංසාරේ ගමන් කරද්දී රවල බල නැහැ කවුරුවත් දිහා මේ බලන්න මෙතන තියෙනවා නැචපන විචෙය පෙක්කිතා මොකද්ද මේක කරන්නේ කියලා හොරහෙන් බල්ලා නැ ජීවිතේම සසරේම ඊට පස්සේ රාය ක්‍රෝධසිතින් බල්ලා නැ වපර කළ බල්ලා නැ තරහින් බල්ලා නැ ප්‍රිය ඇසින් කෙලින් මිනිස්සෙද්දියා hina වෙලා බලලා ඒකේ විපාක විදියට නිල්වන් ඇස් වහු පෙටියක්ගේ වගේ නිල්වන් ඇස් ලැබෙනවා ඊට පස්සේ ඒකේ ආනිසංසය මොකද වෙන්නේ ප්‍රිය දෙකුම් තියෙනවා බොහෝ ජනයාට ප්‍රිය වෙනවා බුදුරජාණන් වහන්සේ දැක්ක ගමන් ශෝක දුරු වෙනවා මිනිස්සුන්ගේ අද උනත් ලොකු දුකකින් මහසෑය ළඟට ඇවිල්ලා සැහැය දිහා බලනකොට හිත සැනසෙලා යනවා ඒ බුදුරජාණන් වහන්සේ සංසාරේ තරහා ඇරන්නේ ශෝක කළ මේ වපරහින්වත් බල්ලා නැහැ කවුරුවත් දියා එනම මේ ඇස්වල මේ තියෙන පාටෙන් අපි සංසාරයේ මිනිස්සු දිහා බලපු විදිහම පේනවා ඊළඟට බුදුරජාණන් වහන්සේට තියෙනවානේ පිරිපුන් නල්ලින් යුතු සිරස හොඳට පිරිපුන් නල්ලක් තියෙන පරිපූර්ණ සිරසක් ඒක ලැබෙන්න කරපු පින්න තමයි බොහෝ කාලයක්
කාය සුචරිතේ වචී සුචරිතේ මනෝ සුචරිතේට ප්‍රමුඛ වෙලා එයා තමයි ඉස්සල්ලාම කරන්නේ පස්සේ අනිත් අය කරන්නේ දන් දෙනකොට එයා තමයි ඉස්සල්ලාම දන් දෙන්නේ සිල් ගන්නකොට එයා තමයි ඉස්සල්ලාම සිල් ගන්නේ පිටිපස්සෙන් යන්නේ එයා යනවා කලින් ඊළඟට අන් අයට උදව් උපකාර කරද්දී උපස්ථාන කරද්දී අක්කා අම්මා ගැන බලයි නංගි බලයි කියලා එයා හිතන්නේ එයා කෙලින් ඒක පිනට බහිනවා අනිත් අය කරන කල් බලාගෙන ඉන්නේ මෙන්න මේකේ විපාකයක් විදිහට ලැබෙනවා පින්වතුනි පිරිපුන් නලල් සහිත සොඳුරු හිරස ඒකේ ආනිසංසය මොකද්ද මහස්ස ජනෝ අන්වායිකෝ හෝති බික්කු බික්කුණියෝ උපාසකා උපාසිකායෝ දේවා මනුෂ්‍යා අසුරා නාගා ගන්ධබ්බා බොහෝ පිරිස් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ වෙනවා දෙවියෝ මිනිස්සු අසුරයෝ නාගයෝ ගොඩාක් උන්වහන්සේ සරණ යනවා ඒ හේතු උන්වහන්සේගේ පිනේ විපාක වැඩිම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝම වැඩිම ඉන්න ලෝකයක් තියෙනවා ඒ ලෝකේ ඔක්කොම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කවුද කොයි ලෝකේද සුද්ධාවාස බ්‍රහ්ම ලෝක පහේම ඉන්නේ සම්පූර්ණයෙන්ම ඔක්කොම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ඊළඟ බ්‍රහ්ම ලෝකවල ඉන්නවා තාපස වෙලා ගියා ඉන්නවා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ වැඩි දෙවියන්ගේ ලෝකවලත් වැඩිපුර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ඉන්නවා එහෙම නැතුව ඉන්න පිරිසකුත් ඉන්නවා මනුස්ස ලෝකේ අඩුයි අද කාලේ එතකොට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ වැඩිපුරම ඉන්නවා බ්‍රහ්ම ලෝකේ මං කියන කාරණාව නිකන් තනියෙන් හිතලා බලන්න ඉහළ ඉඳලා පල්ලෙහැට ගන්නකොට ඉහළම ඉන්නේ සම්පූර්ණ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ එක එක ලෝක ගැන හිතලා බලන්න ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ඌර්ණ රෝම ධාතුව පිහිටන්නේ සුදු මුදුන් පුළුන් රොදක් වගේ කොහෙද ඌර්ණ රෝම ධාතුව තියෙන්නේ දැන් මිහින්තල මහසෑයේ ඒ ඌර්ණ රෝම ධාතුව බුදු කෙනෙකුට පිහිටන්නේ බොහෝ කාලයක් සංසාරේ ඇත්ත කතා කළා බොරු කියලා නැහැ ඒකේ විපාකය බොරු කීමෙන් වැළකුණාට පස්සේ උන්වහන්සේ සංසාරෙම කවදාවත් කඩලා නැහැ ඒ සිල්පදේ කවදාවත් කඩලා නැහැ අසංකීය ගණන් සංසාරේ එහි විපාකයක් විදිහට ඌර්ණ රෝම ධාතුව ලැබුණා එහි ආනිසංසය මොකද්ද බුදුරජාණන් වහන්සේගේ අදහස සසර දුකින් නිදහස් වෙන අදහස ශ්‍රාවකයෝ ඉෂ්ට කරනවා ගොඩාක් අය සසර දුකින් නිදහස් වුණේ බුදුරජාණන් වහන්සේගේ පුණ්‍ය මහිමේ මුල් වෙලා ඊළඟට 40ක් දන් තියෙනවා දත් 40ක් ඇයි දත් අතර හිදැස් නැත්තේ ඇයි සංසාරේ කේලම් කියලා නැහැ අපේ දත් අඩු වෙලා තියෙනවා නම් සංසාරේ කේලම් කියලා දත් අතර හිදැස් දෙන්නම් ඕව කියනකොට hina වෙන්නත් බයයි. ඇයි දත් පේනවා. කේලම් කියලා තියෙනවා නම් දත් අතර හිදැස් තියෙනවා. බුදුරජාණන් වහන්සේ හිදැස් නෑ දස් 40ක් තියෙනවා. ඊට පස්සේ ඒකේ විපාක මොකද්ද? පිරිස් උපදිනවා දෙවියන් මිනිසුන් අතර. ඒ පිරිස් බිඳවන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ වචනෙන් කවදාවත් පිරිස් දෙකට වෙන්නේ නෑ. පිරිස් බිඳින්නේ නොබිදී හැකි පිරිස් ලැබෙනවා ඊළඟට 28 වෙනි 29 වෙනි මහා පුරුෂ ලක්ෂණ දික්කු පළල්ලු දිවයි කුරවික නාදයක් බඳු බ්‍රහ්මස්වරයයි අර පුලුල් දිවයි ලැබින්නේ ඇයි සංසාරේ පරුස වචන කියලා නැහැ අන් අයගේ හිතරි දෙන වචන කියලා නැහැ ප්‍රේමණීය කනට මිහිරි හෘදයාංගම සුමිහිරි කංකලු වචන කතා කළා ආදරණීය වචන කතා කළා ඒකේ විපාකයක් විදිහට තමයි දිව ගොඩාක් පළලයි බ්‍රහ්මස්වරයි මිහිරි හඬ ඒ නිසා සැර පරුස අනිත් අයගේ හිතරි දෙන වචන කතා කරන්න එපා කටහඬ අමිහිරි වෙනවා අනිත් අයට මිහිරි වචන කතා කරමු කටහඬ මිහිරි වෙනවා ඉතින් ඒකේ විපාකය මොකද්ද බුදුරජාණන් වහන්සේ කියන දේ අනිත් අය පිළිගන්නවා ආනිසංසය. එතකොට ඇත්තටම තේරෙනවා මේ මුළු බුද්ධ ශාසනයම තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ පින්බලයේ මත. ශ්‍රාවකයෝ හැදෙන්නේ, වචන පිළිගන්නේ, පරම්පරාව යන්නේ ඒ ඔක්කොම බුදුරජාණන් වහන්සේගේ පින්බලයේ මත. 30 වෙනි මහා පුරුෂ ලක්ෂණය
සිංහෙක්ගේ වගේ හනු තියෙන්නේ රිදෙන්නේ නැති හනු සංසාරේ සම්පප්පලාප කි හිස් වචන කතා කර කර ඉඳලා නැහැ ඇපල් ගෙඩියක් කනකොටත් එන හක්ක පනින්නේ ඇයි සංසාරේ ඔහේ වල්පල් කතා කර කර ඉඳලා ඒකේ විපාක හක්ක රිදෙනවා බුදුරජාණන් වහන්සේ ඒක කරලා නැහැ සංසාරේ එතකොට ඒකෙන් ලැබෙන විපාකේ මොකද්ද ඒ සිංහෙක්ගේ වගේ හක්කක් ලැබීමේ විපාක किसीम के अभ्यंतर हो बाहिर हो सतुरे कुट राग द्वेष मोहय मूल करगेन බුදුරජාණන් වහන්සේට හානියක් කරන්න බෑ බුදුරජාණන් වහන්සේගේ රෝම කූපයක්වත් සොලවන්න බෑ කිසි කෙනෙකුට රාගයක් උපද්දවන්න බෑ දැන් අද කාලේ තියෙන මේ පොඩි මේ බැනර් එකකින් වීඩියෝ එකකින් කටහඬකින් මිනිසුන්ගේ රාගය ඇවිස්සෙන්නේ ඇයි ඒ මිනිසුන්ගේ රාගය ඇවිස්සෙන්නේ සංසාරේ ගොඩා සම්පප්පලාප කීමේ විපාක. හිස් වචන වල්පල් කතා කිරීමේ විපාකයක් තමයි පින්වතුනි ඉක්මනට රාගය ඇති වෙනවා. ඉක්මනට තරහ යනවා ඉක්මනට මුලා වෙනවා. ඉක්මනට රාගය ඇති වෙන්න කැමති නැත්තම් ඉක්මනට තරහ යනවට කැමති නැත්තම් ඉක්මනට රැවටෙනවට කැමති නැත්තම් කවදාවත් වල්පල් කියන්න එපා. හිස් වචන කතා කිරීමේ විපාක තමයි ඉක්මනට රාගය ඇති වෙනවා බුදුරජාණන් වහන්සේගේ හිතේ කිසිම විදියකින් කෙලෙස් හටගන්නේ පිනේ විපාක බලන්න එතකොට අර කේලම් පරස වචන හිස් වචන කීමෙන් වැළකීම කියන එක විපාකවල බලන්න ආනිසංස අවසාන කාරණාව සම වූ දත් තියෙන එක ඊතා සුදු දත් තියෙන එක කොමක විපාකයක්ද මිත්‍යා ආජීවයෙන් වැළකීලා ඒ කියන්නේ මනිනකට කිරෙනකට හොර වැඩ කළා නැහැ. පරණහා ලලුත් එක්ක කවලම් කළා දාලා නැහැ. පෙපොල් ඇට ගම්මිරිස් ඇට වලට කවලම් කොල්ලා නැහැ. හරියට මැනලා හරියට කිරලා හරියට පිරිසිදු දේ දීලා. මිත්‍යා ආජීවයේ වැරදි විදිහට ජීවත් වෙලා නැහැ. ආ ඒකේ විපාක විදිහට තමයි දත් ටික සමාන දත් සුදු වෙලා තියෙන්නේ. දැන් අපි දත් සුදු නැත්තම් ගානට නැත්තම් සංසාරේ අපිම කරපු හොර වැඩ තමයි. ඒකෙන් මහ පපා කණ්ඩ වෙනවා. ඊට පස්සේ ඒකට ලැබෙන ආනිසංසය මොකද්ද? ආනිසංසය තමයි පිරිසිදු පිරිවර. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා දේව අසුරන් නාගා ගන්ධබ්බා. අවවාදයට අනුව කටයුතු කරන ගිහි පැවිදි අය ඉන්නවා. අසූචි වගේ කෙලෙස් දුරු කරනවා. පින්වතුනි මේකේ ආනිසංසය තමයි බුදුරජාණන් වහන්සේ මිත්‍යා ජීවෙන් සසරේ වැළකීමේ විපාකේ තමයි පින්වතුනි සංසාරේ ඒ කරපු පින්බලේ ආනිසංසයෙන් උන්වහන්සේට ලැබුණා සමදත් සුදුදත් ඒකේ විපාක තමයි ශ්‍රාවකයෝ කෙලෙස් නසනවා කොච්චර සංසාරේ පින් කරගෙන තිබ්බත් බුදුරජාණන් වහන්සේගේ ඔය පින එකතු වෙච්ච ගමන් තමයි එයා රහත් වෙන්නේ තනියෙන් රහත් වෙන්නේ නැහැ. බුදු කෙනෙක්ගේ පිනත් ශ්‍රාවකයාගේ අරහත්වයට බලපානවා. ඒක තේරුම් ගන්න. වේලාව අනුව ඒ කාරණා කිව්වේ. ඔන්න ඉතින් අපිට අනුව්‍යංජන ඉගෙන ගන්න ලැබෙන්නේ තවත් දවසක. නමුත් ඔබට දුන්න මේ අනුව්‍යංජන විස්තරය තියෙන්නේ ධම්මපදීපිකාවේ. නරසිය ගාථාවල අපි දැක්කා මේ නරසිය ගාථාවල කියාගෙන යනකොට දැන් අපි හිතන්නකෝ ආයත තුංග සුසන්තිත නාසෝ නාසේ නැමිලා තියෙන නාසයක් තියුණු නාසයක් කියලා නරසිය ගාථාවල තියෙනවා මමත් හිතුවා මේක කොහින්ද දන්නේ කියලා ඒ මහා පුරුෂ ලක්ෂණ වල නෑ ඒක ඒක තියෙන්නේ අනුව්‍යංජන ඒ නිසා මේ අනුව්‍යංජන 80ම ඔබට අද දුන්න පත්‍රිකාවේ සටහන් කරලා තියෙනවා. ඉදිරි ධර්ම දේශනාවක අපි විස්තර කරමු. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුර, පින් සිරුර සංසාරේ පිනට පහළ වෙච්ච දෙයක්. පින් සිරුරානම් වහන්සේට নমස්කාර වේවා. මහා පුණ්‍යවතානම් වහන්සේට নমස්කාර වේවා. පින් සිරුරින් ලෝම සනසන බුදුරජාණන් වහන්සේට নমස්කාර වේවා පින් සිරුරින් බුද්ධ ශාසනයක් පවත්වන බුදුරජාණන් වහන්සේට নমස්කාර වේවා
පින් සිරුරෙන් සත්වයාව සසර දුකෙන් නිදහස් කරවන බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. පින් සිරුරේ රූපය නිර්මාණය වී ඇති බුදු සිරුර ඉරිදීන් නිර්මාණය වී ඇති රුවන්වැලි මහා සෑයට නමස්කාර වේවා. සාදු. ඒ දෙතිස්මහා පුරුෂ ලක්ෂණවල ආනුභාව බලෙන් අපිටද ගෞතම බුදුසසුනේ පිහිට ලැබේවා. දැන් ඔබ ළඟ තියෙන පත්‍රිකාවේ නරසිය ගාථා පෙළගෙන ඒ ගාථා සජ්ජායනා කළා අපි අවසන් කරමු. පාලි කොටස මාත්‍රිකම කියන්න සිංහල මං කිව්වට පස්සේ කියන්න. චක්කවරං කිතරන්ත සුපාදු ලක්කන මණ්ඩිත ආයත පන්නි චාමර චන්ත විභූෂිත පාදු ඒසයි තුයිහ පිතා නරසියෝ රත් පැහැයින් සිරිපායුග දිලේනා සක්ලකුණින් දිග් විලුඹින් සැදුනා සෙමිර චන්ත්‍ර සිරියෙන්ද බැබලෙනා අන්න බලං පුත සමිදුන් වඩිනා සංඛ්‍ය කුමාර වරෝ සුකුමාලෝ ලක්කන චින්තිත පුන්න සාරීරෝ ලෝකහිතාය ගතෝනාර් වීරෝ ඒසයි තුයිහ පිතා නරසියෝ සාක්‍ය කුලයේ සියුමැලි කුමරානෝ සොඳුරු ලකුණු පිරි පින් සිරුරානෝ ලොව සෙතටම වැඩි වීර නරානෝ අන්න බලං පුත බුදු සමිදානෝ පුන්න සසංඛ නිභෝ මුඛ වන්නෝ දේව නාරාන පියෝ නරනා මත ගජින්ද විලාසිත ගාමි ඒසහි තුයිහ පිතා නරසියෝ පුන්සඳසේ බබලන නිල් අහසේ දෙවුමිනිසුන්නෙත් සනසන සිින්සේ වඩින ගමන රජුගේ විලාසේ
නරඹනු පුත සමිදානං සින්සේ කාතිය සම්භාව අග්ග කුලීනෝ දේව මනුස්ස නමස්සිත පාදෝ සීල සමාධි පතින්ටිත චින්තෝ ඒස හිතුයිහ පිතා නරසිහෝ රජකුලයේ බුදු සමිදු උපන්නේ දෙව්මිනිසුන් පායුග නම දින්නේ සිල් සමාධි සිත තුල පිහිටන්නේ අන්න පුතේ බුදු සමිදු වඩින්නේ ආයත තුංග සුසන්තිත නාසෝ ගෝප කුමෝ අබිනීල සුනින්තෝ ඉන්දදනු අබි නීල බමුකෝ ඒසහිතුයිහ පිතා නරසිහෝ නිල්වන් පාටින් නෙද්යුගදිලේනා තුංග සුසන්තිත නාසය තිබේනං ඇහි බැමදේදුනු යුගල විලසිනා අන්න බලං පුත සමිදුන් වඩිනා වට සුමන්ට සුසන්තිත ගීවෝ සීහහනු මිංග රාජසරීරෝ කංචන සුංචවි උන්තම වන්නෝ ඒසයිතුයිහ පිතා නරසිහෝ සියුමැලි ගෙලමැනවින් පිහිටන්නේ බබලන තෙදසිහ රජෙකුගේ වැන්නේ රංවං රැස්න් සිරුරින් විහිදෙන්නේ අන්න පුතේ බුදු සමිදු වඩින්නේ සිනිද්ධ සුගම්බීර මංජුසු ගෝසෝ හිඟුල බන්දු සුරන්ත සුජිවෝ විසති විසති සේත සුදන්තෝ ඒසයිතුයිහ පිතා නරසිහෝ
සිනිදු සොඳුරු මිහිරෙන් හඬ නැගිනා හිඟුල සුරත් පැහැ දිවකින් සැදෙනා විස්ස බැගින් සුදු දන් පෙළ දිලේනා අන්න බලං පුත සමිදුන් වඩිනා අංජන වන්න සුනිල සුකේසෝ කංචන පණ්ඨ විසුද්ධ ලලාටෝ ඕසදි පණ්ඩර සුන්ද සුඋන්නෝ ඒසයිතුයිහ පිතානරසිහෝ නිල් පාටින් සිරසේ කෙස් බැබලේ රංවන් රැස් වී දෙනවා නලලේ ඌර්ණ රෝම ධාතුව වත කමලේ බුදු සමිදුගේ මුළු සිරුරම බැබලේ ගච්ඡති නීල පාථේවිය චන්දෝ තාර ගනා පරි වේඨිත රූපෝ සාවක මඤ්ඤ ගතෝ සමනින්දෝ ඒසයි තුයිහ පිතා නරසියෝ නිල්ලහසේ පුන් සඳ පායන්නේ සඳවාට කොටරන් තරු බැබලෙන්නේ මුනි සඳ ශ්‍රාවක මැඳ සුදිලෙන්නේ අන්න පුතේ බුදු සමිදු වඩින්නේ සාදු පින්තුනි අද දවසේ ස්වර්ණමාලි මහා සේ වන්දනා සිදු කරමින් මේ උතුම් ධර්ම දේශනාව වන්දනාව රූපවාහිනී පටිගත කරමින් මේ පින්කමේ පින් රැස් කරගන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචි පින්වත් කාලිංග පියදර්ශන මහත්මයා හා නිරෝෂණී නුවන්ති මහත්මිය ඒ වගේම මේ ධර්ම දාණයට සම්බන්ධ වෙමින් තමන්ගේ ස්වාමියාට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා මීට වසරකට පෙර හදිසි මාරකරිය අනතුරකින් මිය ගිය ශ්‍රී ලංකා යුද්ධ හමුදාවේ කොමාන්ඩෝ රෙජිමේන්තුවට අනුයුක්ත සේවය කළ මේජර් අසංක ලුකුලියනගේ ස්වාමි පුරුෂයාට ඒ තමන්ගේ බිරිඳ සසිනි නදීරා විධානපතිරණ මහත්මිය සියලු දෙවිවරු මේ පින් අනුමෝදන් වේවා අපිට කරදරයකින් බාධාවකින් තොරව මහා පුරුෂ ලක්ෂණ සූත්‍ර දේශනාව අහන්ට රම්මැලි සෑයේ අපිට පින උපද්දවල දුන්නා සක්දිවිඳුන් සතරවරන් දෙවියන් විස්කන් දෙවියන් ඒ වගේම ආලෝක දෙවියන්
ඇතුළු සිම්පති දිවරු පින්වත් සුමන සමන් දෙවියන් ඒ වගේම ලංකාව බාර දිවරු රම්මැලි සෑය රකින්න දිවරු බෝධින් වහන්සේ රකින්න දෙවියන් ඇතුළු ඉෂ්ඨකාමී දිවරු සියලු දෙවියන් මේ පින් අනුමෝදන් වෙත්වා සියලු නාගයන් බ්‍රහ්මයන් සියලු දෙනා මේ පින් අනුමෝදන් වී ගෞතම බුදුසසුන රකිත්වා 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 ගෞතම බුදුසසුන බබලවන ශ්‍රාවක සංගරුවන රකිත්වා ගිහි පිරිස ආරක්ෂා කරත්වා මේ අද රැස් කරගත් අපමණ පින් දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා සා ඒ වගේම ඒ හදිසි අනතුරකින් මිය ගිය මේජර් අසංක ලුකුලියනගේ ස්වා ඒ මහත්මයාට මේ පින් අනුමෝදන් වේවා ඉතින් අද දවස පුරා මේ රැස් කරගත් පින් ඒ වගේම කාලිංග මහත්මයාගේ ඒ පවුල් වල නමින් මිය පරලෝ ගිය ඔබ කවුරුත් නමින් මිය පරලෝ ගිය මිය ගිය ඥාතින්ට මේ පින් අනුමෝදන් වේ පරලෝ සැපේ වේවා සා ඒ වගේම යුද්ධයේදී ජීවිතය අහිමි වූ ලුතිනල් කර්නල් ලලිත් ජයසිංහ මහත්මයා ඇතුළු යුද හමුදාවේ ආරක්ෂක සේවයේ මිය ගිය සියලුම රණවිරුවන්ට ඒ වගේම ත්‍රිවිධ හමුදාවේ පොලිසියේ රට දයාගම වෙනුවෙන් ඉදිරිපත් වූ මේ මිය පරලෝකී සියලු රණවිරුවන්ට මේ පින් අනුමෝදන් වෙත්වා පරලෝකීය මේ ජේමිස් පීටර් විධානපතිරණ සීයාට පින් අනුමෝදන් වේවා ඒ වගේම මිය ගිය නාතගනේ විසු බණ්ඩාර මණිකේ දිසානායක මෑණියන්ට කාලිංග මහත්මයා නමින් මිය ගිය මේ පින් අනුමෝදන් වේවා සියලු මිය ගිය ඥාතින් පරලෝක සැපේටපත් වේවා ඒ වගේම පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට තමයි මේ සියලු පින් ගෞතම බුද්ධ ශාසනය අපි බුදුරජාණන් වහන්සේගේ රූපකාය ගැනවත් අසා නැතිව හිටපු අපිට ඒ උතුම් සම්බුදු සිරුරේ අසිරි අපිට උගන්වා වදාලා මෑත යුගයේ අපිට ධර්මයේ සරල බසින් අහන්ඳ ඒ වගේම සිසු දරුවන් බිහි කළා අපිට ධර්මයේ කියලා පින් රැස් කරගන්න අවස්ථාව සලසලා පින්කම් අපිට කරගන්න අපිට ආශිර්වාදී සලසන අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් වේවා නිරෝගී වේවා දීර්ඝායු සම්පත්‍ය ලබත්වා කියලා සාදු සියලුම සංගරුවනට වැඩමව අදාළ සංගරුවනට උපකාර කරපු සියලු සංගරුවනට ඒ වගේම රුවන්වැලි මහා සෑයේ නායක ස්වාමීන් වහන්සේ ඇතුළු සංගරුවනට වැඩමව අදාළ මෑණියන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වේවායි සියලු දෙනාට මේ පින් බලෙන් ගෞතම බුදු සසුනේ ධර්මාවබෝධී සැලසේවා කියලා සාදු කි. ඒ වගේම සාක්‍ය පුත්‍ර කල්යාණ මිත්‍ර සංසදයේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. කාලිංග පියදර්ශන මහත්මයාට ඒ වගේම නිරෝෂණී නුවන්ති මහත්මියට දෙමව්පියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවී වේවා. ඒ වගේම බුවනික කුලතුංග මහත්මිය ඇතුළු රණවිරුවන්ට හදිසි රියානතුරුකර ලක්ව දැනට රෝහලේ ප්‍රතිකාර ලබන දනුෂ්ක මදුමාදව විධානපතිරණ සහෝදරයාට ඒ වගේම සෑවන්දනාවට දායකත්වයේ දරූ සියලු දෙනාට සෑවන්දනාවට උපකාර කළ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම අසපුවලින් මේ පින්කම සඳහා උපකාර කළ සියලු දෙනාට අපි කාටත් සසර දුකින් නිදහස් වෙන්න මේ පින් උපකාර වේවා. නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය